මාතෘකාව ලියන්නේ ආනත දෛශික දෙක අතර කෝණය වෙනස් වන විට සංප්‍රයුක්තය වෙනස් වන ආකාරය. සංප්‍රයුක්තය වෙනස් වන ආකාරය. ඔයාලයි කමෙන්ට්ස් හැම එකක්ම කියන්න. ඉතින් තියාගෙන ඉන්න එපා. මේ වැඩේ ඉවරයක් කරන්න ඕනේ අපි. ඒකයි. යාන්ත්‍ර විද්‍යාවේ මේ එරිලා තියෙන තැනින් උඩට එන්න ඕන. ඒ උඩට එන්න ඔයාගේ තියෙන ප්‍රශ්නේ කියන්න. හරිද? ප්‍රශ්නේ කියන්නේ නැතුව යන්න බෑ ඉස්සරහට. right. මේ θ සමානයි බිඳුව අවස්ථාව. θ සමානයි බිඳුව අවස්ථාව. එතකොට θ සමානයි බිඳුව අවස්ථාව කියන්නේ මොකද්ද? ආනත කෝණය බිඳුවයි. ආනත කෝණය බිඳුවයි නම් බල දෙකම තියෙන්නේ එකම දිශාවකට. ඉතින් මේ වස්තුවක් මත නම් එකම දිශාවට තමයි මේ බල දෙක ක්‍රියාත්මක වෙන්නේ. එකම දිශාවට තමයි බල දෙක ක්‍රියාත්මක වෙන්නේ. හරි? ඉතින් මේ දෙන්න එකිනෙකට සමාන්තරව එහෙම නැත්නම් මෙහෙම ක්‍රියාත්මක වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේ බල දෙකම හරිද? දැන් තනි පුද්ගලයෝ දෙන්නෙක් අදිනවා නම් කඹයක් දාලා මිනිස්සු දෙන්නෙක් අදිනවා. එතකොට මේ බල දෙකම මෙන්න එකම ක්‍රියා රේඛාවේ තියෙන්නත් පුළුවන්. එකම ක්‍රියා රේඛාවේ තියෙන්නත් පුළුවන් දෙන්නෙක් එක අදිනවා. මෙතනින් එක මනුස්සයෙක් අදිනවා, මෙතනින් තව මනුස්සයෙක් අදිනවා. ඒක එකම කඹය දිගේ තමයි යන්නේ එකම දිශාවට එකම ක්‍රියා රේඛාවක් තියෙන බල දෙකටම. ඒක එක්කෝ සමාන්තර වෙන්න පුළුවන්. එහෙම නැත්නම් එකම ක්‍රියා රේඛාව මේ විදිහට තියෙන්නත් පුළුවන්. 30ක් විවරට. හරි? අවස්ථා දෙකම තියෙන පුළුවන් බිඳුව අවස්ථාවේදී. ඉතින් මේ දෙන්නගේ සංප්‍රයුක්තය ගන්න අපිට දින තියෙන සමීකරණය මොකද්ද? r වර්ගය සමානයි p වර්ගය ධන q වර්ගය ධන 2pq cos θ. ප්‍රයිවට් මැසේජ් එකක් කර දාන්න පස්සේ දෙනවා. හරි? p වර්ගය ධන q වර්ගය ධන 2pq cos θ. එතකොට මේකේ p වර්ගය ධන q වර්ගය ධන 2pq cos θ. cos කියනවා දැන් cos බිඳුව. cos බිඳුව. cos බිඳුව කීයද? cos බිඳුව 1යි. cos බිඳුව 1යි. ඉතින් දැන් cos බිඳුව 1යි. right? ඒ වගේ ඒ ටිකත් අර වීඩියෝ එකේ තියෙනවා. මේ වීඩියෝ එක හොඳට බලන්න. මේ ඔක්කොම ටික මම මේ A level වලට සුළු කිරීම වලට අවශ්‍ය ඔක්කොම ටික මේ වීඩියෝ එකට දාලා තියෙනවා. සුළු කිරීම කියලා එහෙම හෙඩින් එකක් දාපු එකක් තියෙනවා. ඒක බලන්න වරෙන්න. බලලා ඒ ටික වැදගත් දේවල් ටික ලියාගෙන තියාගන්න. එතකොට කොහේර සුළු කිරීමක් ආපු ගමන් ඒ විදිහට කරගෙන ගියා නම් හරි. හරි? r වර්ගය. එතන මෙතන 1යි. එතකොට මේ ටික එකක් වෙනවා. මේ ටික එනවා මේකත් එගුණලා එනවා r වර්ගය සමානයි p වර්ගය ධන q වර්ගය ධන 2pq කියලා එනවා. මේක මට ලියන්න පුළුවන් r වර්ගය සමානයි මේ මොකද්ද? අර O level ඉගෙන ගත්තේ ද්විපද ප්‍රකාශන දෙකක වර්ගායතය. හරි? a වර්ග a ධන b වල වර්ගය a වර්ග ධන 2ab ධන b වර්ගයනේ. මේකනේ මේ තියෙන්නේ. 2ab කියන එක හැපැත්තට දාලා. එහෙනම් මේකවට ලියනවා අපෝ මේ විදිහට. p ධන q වල වර්ගය. මේකේ දැන් වර්ග මූලය ගන්න පුළුවන් දෙපැත්තෙන් මට. එතකොට r සමානයි p ධන q. r සමානයි p ධන q. එහෙනම් මොකක්ද වෙලා තියෙන්නේ? මේ දෛශික දෙක එකම දිශාවට ක්‍රියාත්මක කරනවා. නැත්නම් θ කෝණය එකම අගයක් නම් අර අපි කලින් කිව්වේ. මෙහෙම ගන්න පුළුවන් කියලා. ඒ කලින් කිව්ව විදිහට ගන්න පුළුවන්. කලින් කිව්ව එක හරි. එක්කව කරන්න කියලා කිව්වනේ මම. නිකම්ම මොකවත් කියන්නේ නැතුව. එක්කව කරන්න කිව්ව එක තමයි ඔප්පු කරලා පෙන්නුවා. right. දාගන්න බලන්න. sorry මේ θ සමානයි බිඳුව අවස්ථාව කියලා ලියන්න. θ සමානයි බිඳුව අවස්ථාව කියලා මෙහෙම ලියන්න. හරි? දෛශික දෙක අතර කෝණය අංශක බිඳුව වීම යනු දෛශික දෙක අතර කෝණය අංශක බිඳුව වීම යනු එම දෛශික දෙක එකම ක්‍රියාරේඛාවක එකම දිශාවට ක්‍රියා කිරීම හෝ
එකිනෙකට සමාන්තරව එකම දිශාවට ක්‍රියා කරන අවස්ථාවයි. එකිනෙකට සමාන්තරව එකම දිශාවට ක්‍රියා කරන අවස්ථාවයි. එතකොට ඔය නම් මේක දෛශිකව ලියන්න පුළුවන් අපිට. දෛශිකව ලියනවා නම් හරි. මෙන්න මේ ඊතල දෙකක් ඊතල තුනක් මෙතනින් දාන්න. ගැටි ලියන්න මෙහෙම. කිසියම් දෛශික දෙකක් එකම දිශාවට ක්‍රියා කරන විට संप्रयुक्त दिशावद එම දෛශිකවල දිශාවට පවතී. හරි. ඊළඟට යන මාතෘකාව θ සමානයි 90 අවස්ථාව. හරි. එතකොට වස්තුවක් මත බල දෙක ක්‍රියාත්මක වෙන්නේ එකිනෙකට ලම්බකව. හරි. බල දෙක ක්‍රියාත්මක වෙන්නේ එකිනෙකට ලම්බකව තමයි ක්‍රියාත්මක වෙන්නේ. ඉතින් එකිනෙකට ලම්බකව ක්‍රියාත්මක වෙද්දී මොකද වෙන්නේ? යටින් යන θ සමාන බිඳුව අවස්ථාව යටින් මෙහෙම ලියන්න. එනම් දෛශික දෙක එකිනෙකට ලම්බකව ක්‍රියා කරයි. වන් තරම් ස්පීඩ් ලියාගෙන යන්න. වන් තරම් ස්පීඩ් ලියන්න. මාර ස්පීඩ් එකකින් ලියන්න. හිතා ගන්න බැරි වෙන ලියන්න. ස්පීඩ් එකේ ලිව්වද කියලා හිතා ගන්න බැරි වෙන ලියන්න. එතකොට තමයි අර මොලේ ස්පීඩ් එකට හුරු කරන්න. මොලේ ස්පීඩ් එකට හුරු කරොත් තමයි ගානක් ඉක්මනට හිතෙන්නේ. හරි? ඉක්මනට හිතෙන්නේ ඒ වගේම ඉක්මනට වැඩේ කරද්දී තමයි අර කස කාලා අර තොරතුරු ටිකක් එන්නේ. පස්සේ එනවා නැත්තම් හදිසි වැඩ කරගෙන පුරුදු නැතුණත් ටිකක් වෙලා ගිහින් තමයි එක්සෑම් එකට ගිහින් ඇවිල්ලා කියන්නේ. රාදේ මේක මට මතක් වුණේ නැහැ නේ කියලා. ඒ හිමින්ද මතක් වෙනා එක. ඉතින් අර ස්පීඩ් එකේ වැඩ කරන්න පුරුදු වෙන්න මුලින් තමයි. එහෙම කියලා මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මට කියන්න හොඳේ. දැනගන්න එපා ස්පීඩ් එකේ වැඩ කරන්න ගිහින්. අපි ලිව්වා එතකොට එනම් දෛශික දෙක එකිනෙකට ලම්බකව ක්‍රියා කරන අවස්ථාවයි. එතන මේක ඒකාකාරයකින් ලියන්න. ඒකාකාරය. මේ දෛශික දෙක ලම්බකව තමයි දැන් ක්‍රියාත්මක වෙන්නේ. ඉන්සාප්ටෝ ලම්බකව ක්‍රියාත්මක වන අවස්ථාව. මොකක්ද වෙන්නේ ලම්බකව ක්‍රියා කරද්දී? කෝණය 90ක් වෙනවා. R අපිට ගන්න තියෙන්නේ සංප්‍රයුක්තය R කියලා දාගත්තොත් R ගන්න තියෙන්නේ මේ සමීකරණය. මේක සමීකරණේ cos බිඳුව වෙනුවට cos 90 දාන්නේ. cos 90 කීයද? cos 90 බිඳුවයි. කලින් වීඩියෝ එක බලන්න කියලා ආයි කියනවා. cos 90 බිඳුවයි. එහෙනම් මේ ටික බිඳුවක් වෙනවා. එකතු වෙන්නේ නැහැ මොකක්ද? මේ බිඳුව මේකෙන් වැඩි වුණාම බිඳුවයිනේ. එකතු වෙන්නේ නැහැ මොකක්ද? එහෙනම් මෙයා එන්නේ අපිට දෙලින්ම කොහමද? q වර්ගය දන q වර්ගයේ වර්ගමූලය. හරි? r සමානයි මෙතනින් p වර්ගය දන q වර්ගයේ වර්ගමූලය. ඔය විදිහට ඔයාලට ලැබෙනවා. ඇල්ෆා කෝණය කොහොමද ගන්නෙ? මම මෙයාත් එක්ක ඇල්ෆා කෝණය ලිව්වොත් ඒක tan ඇල්ෆා සමාන වෙනවා. කොහොමද දෙන්නේ? ඒක අපිට කලින් දීමු තමයි ලොකු වෙනසක් නැහැ. q sin theta. කෝණය පැත්තෙන් පටන් මේකත් එක කෝණය බලනවා නම් පටන් ගන්න මේ අනිත් පැත්ත එක ආවේ. q sin theta. බෙදනවා p ධන q cos theta. කොයි වෙලෙත් මේ උඩයි යටයි sin theta cos theta ඉන්නේ. උඩ sin යට cos. ඒ උන් දෙන්නත් එක්කම ඉන්නේ q. q කියලා කියන්නේ මේ අපේ කෝණය සලකන පැත්තට අනිත් පැත්ත එක. දැන් මම මෙතන බීටා කියලා ගත්තා නම් එහෙම tan බීටා කොහොමද ලියන්නේ? tan බීටා ලියන්නේ බීටා හොයනවා නම් මෙතනින් පටන් ගන්න. p sin theta. p sin theta. කෝණේ පැත්ත එක නෙවෙයි අනිත් පැත්ත එක. හරි? මේ q එක හැදෙන කෝණය බීටා කියලා ගත්තොත්. tan බීටා වෙන්නේ p sin theta. හරි? p sin theta. ඊට පස්සේ එනවා q ධන p cos theta. මේ දැන් theta කීයද? theta සමානයි 90යි. theta සමානයි 90යි. ඒවා ආදේශ කරමු අපි. 90යි. එතකොට q sin 90 sin 91යි. sin 91යි. ඒක එක බෙදීම cos 90 කීයද?
ඔය දන්නේ නැත්නම් ගියා ගන්න sin 91යි cos 90 බිඳුවයි. හරි cos 90 බිඳුවයි. ඊට 91යි cos 90 බිඳුවයි. ඒ කියන්නේ මේකේ බිඳුවෙන් අඩු වුණාම මේ කැලලක් නැති වෙනවා. එතකොට මෙතන කෝණය එන්නේ tan alpha සමානයි q බෙදීම p. එතකොට ඔය නම් මේකෙන් ඔයාලට ලියා ගන්න පුළුවන් මොකක්ද alpha සමානයි tan inverse q බෙදීම p කියලා ලියා ගන්න. හරි? ඔයාලා ලියා ගන්න. මේකෙන් ගත්තොත් p sin 90 මේ θ 90යිනේ මේ θ 90යි. θ කියන්නේ මේ දෙක අතර කෝණය. θ සමානයි 90යි. හරි? θ 90යි. එතකොට p sin 90 එකයි. p බෙදීම cos 90 බිඳුවයි. එහෙනම් මේ කැලේ බිඳුවක් වෙනවා. q බෙදීම p. p බෙදීම q. මේකෙන් ඔයාලා ලියා ගන්න බීටා මේකෙන් ගන්න සමීකරණය මම. හරි? මෙතනින් එහාට අර බීටා උක්තක බීටා හොයනවා. බීටා සමානයි tan inverse p බෙදීම q. right ඔය ටික දාගන්න බලන්න ඉක්මනට. බෝඩ් එක පේන්නේ නැති අයට මම group එකට දාන්නම්. WhatsApp group වල කියන්නේ Telegram group එකක්වත් නැති අය කියන්න පොඩ්ඩක්. Telegram group එකක්වත් නැති අය මෙතන ඉන්නවා නම් class එකේ එකක් කියන්න. මම මේ ටික දැම්ම group එකට. වැඩි කාලේ ගන්න තු අපි ඊළඟට තත්කාලයක් ඉස්සරහට. ඊළඟට වෙන අපිට මට මෙහෙම ගන්නත් පුළුවන්. හරි? මේකට ආදේශ කරලානේ. එහෙම නැතුව මට තව ක්‍රමයක් තේරව ගන්න මේක. මොකක්ද ඒ ක්‍රමය? දෙක ආකාරය. මේ දෙක ලම්බකයි නම්නේ අපි යන්නේ දැන් මේ. මේ q දෙක ලම්බකයි නම්. මොකද්ද වෙන්නේ? ලම්බකයි නම් සම්ප්‍රයුක්තය අපි මෙහෙන් යනවා කියලා දැනට දන්න ඔන්නෝම යනවා කියලා. හැබැයි ඔක හරියටම අපිට කිව්වා. සමාන්තර ආශ්‍රය ප්‍රමේය. මේකට දාලා සමාන්තර ආශ්‍රයක් අඳිනවා. හරි? මේකට දාලා සමාන්තර ආශ්‍රයක් අඳිනවා. සමාන්තර ආශ්‍රයක් අඳින්නේ කොහමද? මේක ඒකට ඇත්තටම ඍජු කෝණාශ්‍රයක් ඇඳ වෙන්නේ. සමාන්තර ආශ්‍රයක් අඳින්න ගියාම ඍජු කෝණාශ්‍රයක් ඇඳ වෙන්නේ. ඇයි මුන්දන ලම්බකයි. ලම්බ කුණාම ඔයාලට ඇඳෙන්නේ සමාන්තර ආශ්‍රයක් අඳින්න කිසිතාවක නාමට ඇඳෙන්නේ ඍජු කෝණාශ්‍රයක්. මේකට ලම්බක එකක් අඳිනවා මෙතනින් මේකට ලම්බක එකක් අඳිනවා මේකට සමාන්තර එකක් අඳිනවා මෙතනින් මේකට සමාන්තර එකක් අඳිනවා මෙතනින් එතකොට ත්‍රිජ කෝණාශ්‍රයක් ඔයාලට එන්නේ හරි ත්‍රිජ කෝණාශ්‍රයක් එන්නේ එතකොට r කියන එක ඔය තියෙන්නේ දැන් r හොයන්න පුළුවන් ඔයාලට කොහමද මේ r මෙන්න මේ q මෙතන q නේද මෙතෙන්ට සමානයිනේ අනිකරම සමානයි සමාන අර දෛශික දෙකක් සමාන වීමේ අවශ්‍යතා හතරම සම්පූර්ණ කරලා ඉන්නවා. මේකට මේක සමාන වෙලා තියෙනවා. right? ත්‍රිකෝණාශ්‍රයක් නේ. අන්දලා තියෙනවා නම් චුට්ටක් පොඩ්ඩක් වෙලාවදී. ඔයගොල්ලෝ හරියට වඳින්න. හරි. දැන් කොහොමද R ගන්න පුළුවන්? දැන් මේ තියෙන ත්‍රිකෝණී ත්‍රිකෝණයක්. ත්‍රිකෝණී ත්‍රිකෝණයක්. ඒකට මෙතන R ගන්න පුළුවන් ඔයාලට. R ගන්න පුළුවන් p වර්ගයේ දන්න q වර්ගයේ වර්ගමූලය. පැතිකඩ සොලින් ගන්න පුළුවන්. හරි. එළින්ම ගන්න පුළුවන් ඒක කතා නැහැ. හරි? කතා නැහැ ගන්න පුළුවන්. ඔය නම් ලියන්න ඉතින් මේවා. මේක ABC කියලා දාගෙන ABC සමානයි කියලා ලියන්න පුළුවන් ඔය නම් මේවා. AC වර්ගය සමානයි AB වර්ගය ධන BC වර්ගය. ඔලෙවල් වගේ ලියුවාම කමක් නැහැ ඉතින්. AC ට ආදේශ කරා R AB ට ආදේශ කරා P BC ට ආදේශ කරා Q. එතන R වර්ගය සමානයි P වර්ගය ධන Q වර්ගය ඊට පස්සේ මෙතනට මේක ඉස්ස කරලා ගන්න පුළුවන් අවුලක් නැහැ ඒක. ඊට පස්සේ පීත් එක හදන කෝණය ඇල්ෆා කෙලින්ම tan ඇල්ෆා ලිව්වා q බෙදීම p සමක පාදයේ බෙදීම බද්ධ පාදයේ. ඒක tan ඇල්ෆා කෙලින්ම මේ මොකද හිතන්නවත් දෙයක් නැහැ q බෙදීම p ඔය නම් tan බීටා කියන්න පුළුවන්. right මේ පැත්ත බීටා නම් මේක p නම් මේකත් p එතකොට tan p කොහොමද වෙන්නේ tan p සමානයි tan beta සමානයි සමග පාදයේ p බෙදීම q ඔය විදිහට ලියන්න පුළුවන්. ඔය මෙහෙම එකක් ඇඳලා පස්සේ tan ම ලියන්න ඕනෙත් නෑ එතකොට. සම්ප්‍රයුක්තයක් දන්නවනම් sin alpha වලින් හොයාගන්න පුළුවන් alpha cos alpha වලින් එහෙම ඕන එකකින් ලියන්න පුළුවන්. හරිද? එහෙම ඕන එකකින් ලියන්න පුළුවන්. දැන් අපි අර කලින් දෙයක් කරානේ.
tan लिव्වේ මම tan ලියාගත්තා මෙතන. හරි ඔකත් දාගන්න ටුක් ගාලා. අය අන්තර් විද්‍යාව මේ ටිකේ ප්‍රශ්න තියාගන්න එපා. ප්‍රශ්න තියාගන්න එපා ලියගෙන යන්න ඕන. හරි. ඊට පස්සේ θ සමාන 180 අවස්ථාව. θ සමාන 180 අවස්ථාව. දැන් ඔයගොල්ලන්ට අවුරුද්දක් පහු වෙලා තියෙන අපි එක ස්පීඩ් කරගෙන යමුවා. ස්පීඩ් කරගෙන යද්දි මොන හරි ප්‍රශ්න තිබ්බොත් අහන්න. අවුරුද්දක්ම පහු වෙලා තියෙන්නේ. දැන් මම මගේ ෆස්ට් ගෲප් එකේ අයට ඉවර කරනවා යන්ත්‍ර විද්‍යාව තව මේ මාසයයි ලබන මාසයයි විතරයි. යන්ත්‍ර විද්‍යාව ක්ලාස් ෂුවර්. හරි. ඊට පස්සේ යන්ත්‍ර විද්‍යාව පේපර්ස් සති දෙකක් විතර ඒගොල්ලන්ට පේපර්ස් වල පාස් පේපර්ස් ගණන් හදවනවා. 180 අවස්ථාව කියන්නේ මොකද්ද? මුන් දෙන්න අතර කෝණය 180යි. 180යි. මුන් දෙන්න අතර කෝණය 180යි. 180ක් වුණාම මොකද වෙන්නේ? අපි දන්න සමීකරණය මොකද්ද? අපි දන්න සමීකරණය තමයි R රිසල්ටන් එක කොහේ යනවද කියලා හොයාගන්න බෑ මට. කොහේ යනවද කියලා හොයාගන්න බෑ. p වර්ගය දන්න q වර්ගය දන්න 2pq cos θ මේකනේ රිසල්ටන් එක. හරි. ඒක වර්ගමූලය. එතකොට බලන්න p වර්ගය ධන q වර්ගය ධන 2pq හරි cos θ. cos θ කියන්නේ θ කියන්නේ මෙතන 180යි. θ 180යි කියලා කියන්නේ θ 180 කියන පොතේ ඍණ එකට. හරි. ඉතින් cos 180 දැන් නැත්නම් ක්‍රියා ගන්න කොහේ හරි cos 180 ඍණ එකයි. cos 180 යන්ත්‍ර කියනක ඍණ එකට සමාන වෙනවා. cos 180 ඍණ එකට සමාන වෙනවා. හරි. ඉතින් ඒක ඍණ එක ආදේශ කරපුවාම මම මෙතනට ඍණ එක ආදේශ කරපුවාම නෑනේ බොරුවට ආයෙ යන්නේ ඍණ එකකින් ආපහු මේක වැඩි වුණාම මෙතන ඍණ වෙනවා. එතකොට ඉන්නවාට මේ තියෙන්නේ මොකද්ද? a ඍණ b වල ප්‍රසාරණය. a ඍණ b වර්ගයේ ප්‍රසාරණය. එහෙනම් මේක මට ලියන්න පුළුවන් කෙලින්ම මොකද්ද? p ඍණ q වල වර්ගය කියලා. p ඍණ q වල වර්ගය. මේ වර්ගයේ වර්ගමූලය. මේ වර්ගයේ වර්ගමූලය. වර්ගයේ වර්ගමූලය කියන්නේ half power. ඒක r. ඒක r සමානයි p ඍණ q කියලා එනවා. r සමානයි p ඍණ q කියලා එනවා. right? මේකට හොදට එනවා. දාන ඍණ එකත් එක්කම ඔයාලට මම කියලා දෙන්නම්. මේ වර්ගමූලය මේ පැත්තෙන්ම ලියලා දුන්නොත් ඔයාලට මේක එනකොට තේරෙයි. මේක තනක උඩ එක තිබුණට කමන්නේ r වර්ගය ඔහොම. දැන් මේක වර්ගමූලය ගනිද්දී මේ පැත්තෙන් වර්ගමූලය ගනිද්දී අපි දන්නවා ධන හෝ ඍණ සලකන්න ඕන. ධන හෝ ඍණ සලකන්න ඕන මේ පැත්තෙන් වර්ගමූලය ගනිද්දී. එතකොට එනවාට ඔයාලට ධන හෝ ඍණ p ඍණ q කියලා. ධන හෝ ඍණ p ඍණ q. ඔක ධන සැලකුවොත් r සමානයි p ඍණ q. ඍණ සැලකුවොත් r සමානයි q ඍණ p කියලා එනවා. අවස්ථා දෙකම ඔයාලට එතකොට ලැබෙනවා. හරි. අවස්ථා දෙකම ඔයාලට ලැබෙනවා. එතකොට මේ අවස්ථාව ඔයාලට ගන්න වෙන්නේ මේ අවස්ථාව ගන්න වෙන්නේ p විශාලයි q අවස්ථාව. මේක q විශාලයි p අවස්ථාව. q විශාලයි p අවස්ථාව. හරි. මේකත් දාගමු බලන්න. එතකොට මේකේ කෝණය වෙන්නේ විශාලත්වය වැඩි දිශාව සහිත විශාලත්වය වැඩි දිශාව සහිත දෛශකයේ දිශාව තමයි මෙයාගේ සම්ප්‍රයුක්තයේ දිශාව වෙන්නේ. ඒකට මෙහෙම ලියන්න. දෛශික දෙකක් ප්‍රතිවිරුද්ධ අතර ක්‍රියා කරන විට ඒවායේ සම්ප්‍රයුක්තය වන්නේ එම දෛශික දෙකෙහි අන්තරයයි. එවිට සම්ප්‍රයුක්තයේ දිශාව වන්නේ හිතා ගන්න බැරි වේගෙන් ලියන්න. මම ලිව්වද කියලා හිතා ගන්න බැරි වෙන ලියන්න. එවිට සම්ප්‍රයුක්තයේ දිශාව වන්නේ විශාලත්වයෙන් වැඩි දෛශිකයේ දෙසටයි. right. පොඩි සාරාංශයක් දාගමු ඔය කරපු ටිකේ. පොඩි සාරාංශයක් දාගමු. හරි. මොකද සාරාංශය?
දෛශික දෙක එක පැත්තට ක්‍රියාත්මක වෙනවා නම් දෛශික දෙක එකම පැත්තට ක්‍රියාත්මක වෙනවා නම් මේකේ සංප්‍රයුක්තය P ධන Q කියලා අපි ගත්තා. සංප්‍රයුක්තය P ධන Q. දෛශික දෙක ලම්බකව ක්‍රියාත්මක වෙනවා නම් right දෛශික දෙක මේ විශේෂ අවස්ථාව විතරයි කතා කරේ. මේ විශේෂ අවස්ථාව ඇර අනිත් ඒවා ඔක්කොම අර සමීකරණයෙන් යන්න ඕනේ. R වර්ගය සමානයි P වර්ගය ධන Q වර්ගය ධන 2p cos θ කියන්නේ. මේ සමීකරණයෙන් යන්න ඕනේ අනිත් ඒවාට. මේ විශේෂ අවස්ථා ටික විතරක් ඔයාලට මේ විදිහට ගන්න පුළුවන්. ඒ කියන්නේ අර සමීකරණයට යන්න නැතුව ඔයාලට ගන්න මේ අවස්ථාව chance එක ඔක්කොම දීලා තියෙනවා. හරි? එහෙම chance එකක් දීලා තියෙනවා. මේකේ R ඔයාලට ගන්න පුළුවන්. R සමානයි P වර්ගය ධන Q වර්ගයේ වර්ගමූලය. R සමානයි P වර්ගය ධන Q වර්ගයේ වර්ගමූලය. right? ඊළඟ අවස්ථාව මොකද උනේ? එකිනෙකට ප්‍රතිවිරුද්ධ දිශාවට ක්‍රියාත්මක වුණා. ප්‍රතිවිරුද්ධ දිශාවට ක්‍රියාත්මක වෙද්දී මොකද වෙන්නේ? එක්කෝ R සමානයි P ඍණ Q. ඒක ආවේ P විශාලයි Q නම්. හරි. එක්කෝ R සමානයි Q ඍණ P. Q ඍණ P. ඒක උනේ Q විශාලයි P නම්. මේක tan alpha දාගමුද? මේක tan alpha සමානයි Q බෙදීම P. එහෙම ලියන්න යටින් යම් දෛශික දෙකකින් ලබාගත හැකි උපරිම සංප්‍රයුක්තය වන්නේ යම් දෛශික දෙකකින් ලබාගත හැකි උපරිම සංප්‍රයුක්තය වන්නේ එම දෛශික දෙකේ එකතු වන අතර උපරිම සංප්‍රයුක්තය වන්නේ එම දෛශික දෙකේ එකතු වන අතර අවම සංප්‍රයුක්තය වන්නේ එම දෛශික දෙකෙහි අන්තරයයි. අර ලස්සනට අකුරු රවුම් කර සිංහල පේපර් එක ලියන්න වගේ එහෙම ලියන්න එපා හොඳේ. ඔන්න ලියාගෙන යමු. අපිට ඉතින්ලා මේවා හිතේ ලියා ගන්න. මේ හිතේ ලියා ගන්නවා මේවා. හිතේ ලියා ගන්න එක අමතක වෙනවනේ. ඒක වෙනවා. ඒක හින්දා තමයි පොතේ ලියා ගන්න. හිතේ ලියා ගන්න නැතුව පොතේ ලියා ගන්න එපා. හිතේ ලියා ගන්න නැතුව පොතේ ලියා ගත්තොත් ඉතින් එක්සෑම් එකට යද්දි අර පොතේ ලියාගත්ත එක හිතට දාගන්නත් බැරි වෙනවා. පොත ගෙනියන්නෙත් නැහැ හිත විතරයි ගෙනියන්නේ. ඉතින් පොතේ ලියලා තිනව ගෙදර හිතේ නැති හින්දා පේපර් එකේ ලියා ගන්න බැරි වෙලා තමයි ගෙදර එන්නේ. එහෙනම් මුලින්ම හිතේ ලියා ගන්න. ඊට පස්සේ අමතක වෙයි කියලා බයට පොතේ ලියා ගන්නවා. කවදා හරි අමතක වුණොත් පොතෙන් බලා ගන්නවා. පොතෙන් බලාගෙන ආයෙ හිතේ ලියා ගන්නවා. ඒ විදිහට කරන්න. නිකන් පොතේ ලියා ගන්න එපා. ඔහේ ලියන්නම් වාලේ ලියන්න එපා වැඩක් නැහැ. කවුන් කර ලියන එහෙම වැඩක් නැහැ. වාසේ නෝට් එක තමන්ට බලපුවාන් තේරෙන්න ලියා ගන්න. චූටි ගානක් මේක ලියන්න. 5 නිව්ටන් හා 7 නිව්ටන් බල දෙක මගින් 5 නිව්ටන් හා 7 නිව්ටන් බල දෙක මගින් 7 නිව්ටන් බල දෙක මගින් ලබාගත හැකි උපරිම සහ අවම සංප්‍රයුක්තයන් ලියන්න. ලබාගත හැකි උපරිම සහ අවම සංප්‍රයුක්තයන් ලියන්න. ලියන්න බලන්න. ලබාගත හැකි උපරිම සහ අවම සංප්‍රයුක්තයන්. උපරිම සංප්‍රයුක්තය කීයද? උපරිම සංප්‍රයුක්තය ගන්න කොහොමද පුතේ? උපරිම සංප්‍රයුක්තය ගන්න පුළුවන් අපිට. උපරිම සංප්‍රයුක්තය T සමානයි 5යි. නැත්නම් T සමානයි 7යි නිව්ටන් කියලා දෙන්න. ඒක උපරිම සංප්‍රයුක්තය වෙන්නේ මේ දෙකේ එකතුවනේ. මම කිව්වා මේ දෙක එකතු කරන්න උපරිමයක් ගන්නවා අවශ්‍යයි නම් මොනවාට. අවම සංප්‍රයුක්තය වෙන්නේ මේ දෙකේ අන්තරයනේ. 4 5 2යි නිව්ටන්. අවම සංප්‍රයුක්තයක් ගන්න නම් ඔයා අඩු කරන්න, උපරිම සංප්‍රයුක්තයක් ගන්න නම් ඔයා එකතු කරන්න. ඔයාලගේ උනන්දුව තියෙනවා නම් ඇත්තටම මම ඔයාලා වෙනින් උපරිම කැපකිරීම කරනවා. දැන් අපි ෆස්ට් ටීම් එක වෙනුවෙන්
උපරිම කැපකිරීම කරා සමහර අය ඉන්නවා තිරුණා අපිට කියන්නේ. වැඩ කරන අය ඉන්නවා සුපිරි වැඩ කරන අයත් ඉන්නවා. සමහර අය තරම් ප්‍රශ්න අහන අයත් ඉන්නවා. සමහර අය ප්‍රශ්න අහන්නෙම නැති අයත් ඉන්නවා. උපරිම උනන්දුවෙන් වැඩ කරන්න. ඒකට වරදින්නේ නැහැ. උනන්දුවෙන් වැඩ කරත් නෑ මගෙන් ප්‍රශ්න අහන්න. ඒ විදිහට වැඩි කරගෙන යමු. හරි. ඊට පස්සේ සම්ප්‍රයුක්තය මේක තමයි දැන් ළමයි අමාරුයි කියන්නේ. සම්ප්‍රයුක්තය හොයන්න පුළුවන්. මේ සම්ප්‍රයුක්තය හොයන්න ඊට පස්සේ සමහර තැන් වලදී ළමයි අමාරුයි කියලා කියනවා. මෙන්න මේ කොටස් ටික තමයි. ඉතින් එහාට පොඩි කොටස් ටිකක් තියෙනවා. දර්ශක විභේදනයෙන් එහාට විභේදනය කරලා තමයි ඔයගලන්ට ඔය අමාරුයි කියලා වඩා කෑ ගහන්නේ. අන්න ළමයි අමාරුත් කරන්නේ. හරි. විභේදනයෙන් ඉවරයි වැඩි. ඉන්නක ඉක්මනට ගෙනියන්න ඕන. හරි. හිත සියලු දෙනාගේ හිත සුව පිණිස ලේසි ගාන හදලා ඉන්නම්කෝ. දැන් ගාන. වස්තුවක් මත ක්‍රියා කරන එකිනෙකට ලම්බක බල දෙකක විශාලත්වයන් 8 නිව්ටන් හා 6 නිව්ටන් වේ. 8 නිව්ටන් හා 6 නිව්ටන් වේ. එම බල දෙකේ සංප්‍රයුක්තයේ විශාලත්වයත් එම සංප්‍රයුක්තය 8 නිව්ටන් බලය සමග සාධන කෝණයක් සොයන්න. එම සංප්‍රයුක්තය 8 නිව්ටන් සමග සාධන කෝණයක් සොයන්න. හරි. එකිනෙකට ලම්බකයි නම් මොකද වෙන්නේ? අනිත් හදන්න බලන්න. එකිනෙකට ලම්බකයි නම් ඔව්. එකිනෙකට ලම්බක බල දෙකක් නම් 8 නිව්ටන් 6 නිව්ටන්. සංප්‍රයුක්තය R වලට ගන්න පුළුවන්. R සමානයි දන්නවා අපි මේ දෙකේ වර්ගයේ වර්ගමූලය. 8 වර්ගය දාන 6 වර්ගයේ වර්ගමූලය. 8 වර්ගයේ 64යි 36යි 36යි කියන්නේ මේ දෙක එකව කරපුවාම 100යි 100 වර්ගමූලය කියන්නේ 10යි. R සමානයි 10යි නිව්ටන්. මේ කෝණය ඇල්ෆා කියලා ගත්තොත් 8 නිව්ටන් බලය සමග සාධාරණ කෝණයට හොයන්න කියනවා. ඒක පිටේ tan ඇල්ෆා නේ අපිට කියන්න පුළුවන්. අපි දන්නේ එක්කන tan ඇල්ෆා සමානයි මේ කෝණය ලිව්වොත් මෙයාගෙන් පටන් ගන්න. මෙයා බෙදීම මෙයා. ලම්බකයි නම් මෙයා බෙදීම මෙයා. ඔයාලට වෙනස් ප්‍රශ්නයක් ඒක ඉස්සර කරන්න මේ හරිද? මේක මම අඳිනව සමාන්තර ආශ්‍රය. හරි. දැන් මෙතන 8යි. මේක තමයි ඔයාගේ R. හරි. මේක තමයි ඔයාගේ R. එතකොට මේක ඇල්ෆා. මේක 6යි නම් මේකත් 6යි. මේ tan ඇල්ෆා කියන්නේ කීයද? tan ඇල්ෆා සමානයි 6 බෙදීම 8. හරි. ඇල්ෆා සමානයි tan ඉන්වර්ස් 4න් 3නේ 4න් 3 කියලා කියන්නේ 0.75යි 0.75යි බිඳුව ඕකේ tan වගුව බලන්න tan වගුව බලන්න මම වීඩියෝ එකේ කියලා දීලා තියෙනවා. හරි tan වගුව බලන්න කියලා දීලා තියෙනවා 36යි කලා 51ක් වෙනවා. බලන්න උත්තරේ එනවද කියලා. tan වගුව බලන්න අනිවාර්යෙන් බලන්න ඕවා එනවා next time එකට. හරි 36 කලා 51ක් කියලා එනවා. පොතේ මේක මොනවද තේරුම් නැති දෙයක් තියෙනවද? පූර්ණිමා තේරුණාද මේ ටික? රයිට් මෙතනින් එහාට දැන් යනකොට මේ ටික තේරිලා තියෙනවනේ ඒක කියන්නේ මම. හරි. මේක දාගන්න. දාගෙන ඊළඟ ගාන ලියන්න පටන් ගමු. හරි. ලියන්න ඊළඟ ගාන. ලක්ෂයක් මත එකිනෙකට ලම්බකව ක්‍රියා කරන බල තුනක විශාලත්වයන් 3 නිව්ටන් 4 නිව්ටන් සහ 12 නිව්ටන් වේ. 3 නිව්ටන් 4 නිව්ටන් සහ 12 නිව්ටන් වේ.
ඒ බල තුනෙහි සම්ප්‍රයුක්තයේ විශාලත්වය කුමක්ද? මේ බල තුනෙහි සම්ප්‍රයුක්තයේ විශාලත්වය කුමක්ද? හරි. බලන්න එකිනෙකට ලම්බක බල තුනක් තියෙනවලු. නේ? එකිනෙකට ලම්බක බල තුනක්. මම මුලින්ම දාන්නම් මේ 3යි 4යි බල දෙක. හරි? එකිනෙකට ලම්බක බල තුනක් තියෙන්නේ මේකෙන් එළියට. දැන් මේක මේ බල දෙක ක්‍රියාත්මක වෙන්නේ මේ බෝඩ් එක කියන තලයේ. මේ බෝඩ් එක කියන තලයෙන් එළියට තමයි මේ අනිත් බලය තියෙන්නේ 12 නිව්ටන් කියන බලය. මේ පැත්තට තියෙන 12 නිව්ටන් කියන බලය. මෙන්න. හරි එළියට තියෙන්නේ. දැන් එළියට වඩා අඳින්න පුළුවන්ද මේ හැර අඳින්න පුළුවන්ද? අඳින්න බෑ. ඉතින් තමයි මෙන්න මෙහෙම අඳිනවා. එහෙම අඳිනවා. මේක එතකොට 12යි නිව්ටන් ඔය විදිහට. මේ දෙන්නාගේ සංප්‍රයුක්තය මේ දෙන්නත් ලම්බකයිනේ. මේ දෙන්නාගේ සංප්‍රයුක්තය 12 නිව්ටන් බලය කඩේක් අදින්න ඕනේ නේද? එයා තියෙනෙක් නේ. ඒක හිතන්න පුළුවන්. මේ දෙන්නාගේ සංප්‍රයුක්තය යනවා මෙන්න මෙහෙට. මේ බෝඩ් එකේ තියෙන තලෙම යන්නේ යා. ඊට පස්සේ බෝඩ් එකේ තියෙන තලයේ තමයි යන්නේ. ඉතින් R හොයන්න පුළුවන් ඔයාට මේ දෙන්න ලම්බකයිනේ. බෝඩ් එකේ තියෙන තලයේ යන්නේ යා. ඉතින් R සමානයි 4 වර්ගයේ ධන 3 වර්ගයේ වර්ගමූලය. එතකොට එනවා 5 නිව්ටන් කියලා දාට එනවා R. නේද? ඉතින් මෙයා දැන් කියන 5 නිව්ටන්. 5 නිව්ටන්. හරි. දැන් මොකද වෙන්නේ? දැන් බෝඩ් එක කියන තලයේ කෙනෙක් ඉන්නවා. බෝඩ් එක කියන තලයේ කෙනෙක් ඉන්නවා. ඒ තලයෙන් එළියට එන්න තව කෙනෙක් ඉන්නවා. දැන් මේ බෝඩ් එක කියන තලයේ කොහේ ගියත් මෙහෙන් අපි මේ රේඛාවට ලම්බකයක් ඇඳොත් මේ රේඛාවට තියෙන කෝණය බැලුවොත් ඒ රේඛාවේ ඉඳන් මේ පෑනට තියෙන කෝණය 90ක් වෙනව නේද? බෝඩ් එකේ ඉඳන් කොහේ ඉඳන් බැලුවත් 90ක් වෙනවා. දැන් මේක ඉඳන් බැලුවත් 90ක් වෙනවා. ඉතින් මේ බලයයි මේ දෙකේ සංප්‍රයුක්තය වෙන මෙන්න මේ 5 නිව්ටන් බලයයි මෙන්න මේ පෑනයි දැන් ලම්බකයි. ලම්බකයි නේද? මෙයා ඉන්නේ තලයේ බෝඩ් එකේ ඉන්නේ. මෙයා බෝඩ් එකෙන් මෙහෙට එළියට එන්නේ. ඉතින් මේ අතර කෝණය 90යි. හරි 90යි. එහෙනම් මේ දෙන්නගේ සංප්‍රයුක්තය මට ආයෙ ගන්න පුළුවන්. හරි මම මේක දැන් දිශාව අහන්නේ නැහැ නේ මගෙන්. නේද? එකක් මම මෙහෙට අඳින්නම් 5 නිව්ටන්. අනිත් එක්කෙනා ඉන්නේ මෙයාට ලම්බකව 12 නිව්ටන්. උන් දෙන ලම්බකයි. මම උන් දෙන්නම අපහු මෙතනට දාලා ඇඳා. ඔයාලට තේරෙන්න. උන් ඉන්නේ මෙහෙමයි හැබැයි. හරි? ඔයාලට තේරෙන්න තමයි මේක මෙතනට දැම්මේ. දැන් මම ගන්නම් R ඩෑෂ් කියලා එකක්. උන් දෙන්න අතරින් තමයි දැන් යන්නේ මේක. උන් දෙන්න අතරින් යනවා R ඩෑෂ් කියලා මේ දෙන්නගේ සංප්‍රයුක්තය. ඉතින් R ඩෑෂ් කියන්නේ කීයද? R ඩෑෂ් සමානයි 12 වර්ගයේ ධන 5 වර්ගයේ වර්ගමූලය. 12 වර්ගයේ 144යි 5 වර්ගයේ 25යි 169 169 වර්ගමූලය 13යි. ඒකට එන්නේ ඔයාලට R ඩෑෂ් සමානයි නිව්ටන් 13යි කියලා. හරි? ඉතින් ඕක තමයි ඔය දෙන්නගේ දැන් බල තුනක් දුන්නොත් දෙක දෙක සලකන්න. දෙක දෙක සලකන්න. දෙක දෙක සලකලා වර්ග ඒ දෙන්නගේ සංප්‍රයුක්ත ගත යුතුයි. ඒක තේරුණ තේ කවුරු හරි ඉන්නවද? එහෙම නැත්නම් තේරිලා අපි ඊට වඩා දෙයක් අවබෝධ කරගන්න. ප්‍රශ්න තියෙන කවුරු හරි ඉන්නවද? ඊට වඩා දෙයක් අවබෝධ කරගත යුතුයි කියන මයින්ඩ් එකකින් කවුරු හරි ඉන්නවද? බය වෙන්න එපා ප්‍රශ්න අහන්න. ලැජ්ජ වෙන්න එපා. හරි? බය වෙන්න එපා, ලැජ්ජ වෙන්න එපා. ඊට කිසි බය වෙන්න එපා. මේ අපේ ප්‍රශ්න අහනවා අනිත් ගෲප් එකේ වුණොත් අහනවා. මම හොඳට අහනවා අනිත් ගෲප් එකේ. පැන පැන අහන්න ප්‍රශ්න. තවත් ඉතාමත් වැදගත් සංකල්පයක් උගන්වන්න යනවා. තාවත් වැදගත් තීරි කොටසක්. මේක මේ තීරි කොටස සරලයි කියලා කියයි ඔයා. ඔයා ඊට පස්සේ ගණන් හදන්න ගියාට පස්සේ මේක ඔන්න තේරි මේ අම්මට උඩු මෙහෙම දෙයක් තියෙනවා කියලා ඊට පස්සේ අහනවා. එහෙනම් මේක ඔළුවේ තියාගත යුතු දෙයක්. පොතේ තියාගත යුතු දෙයක් නෙවෙයි ඔළුවේ තියාගත යුතු දෙයක්. හරි? පොතේ ලියා ගන්නවා තර්කයක් එක්ක කොහොමද ගන්න කියන එකත් එක්ක අපි ලියා ගන්නවා පොතේ. නමුත් පොතේ ලියාගත යුතු දෙයක් නෙමෙයි. පොතේ විතරක් තියාගත යුතු දෙයක් නෙමෙයි ඔළුවේ තියාගත යුතු දෙයක්. ඉතින් තියාගන්න මොකද ගණන් වලදී මේ ඩයිසික වලදී නෙමෙයි. විද්‍යුත් ශාස්ත්‍ර, චුම්බක ශාස්ත්‍ර ඊට පස්සේ අපි ලොකු පාඩම් වලදීත් මේක ඕන වෙනවා. හරිද? විශේෂයෙන් විද්‍යුත් ශාස්ත්‍ර, චුම්බක ශාස්ත්‍රයේ ගණන් වලදී මේක සෑහෙන්න ඕන වෙනවා මේවා. හරි. මොකද්ද මේ වැදගත් කරුණ? මේ වැදගත් කරුණ තමයි මෙන්න මේක. ලියා ගන්න මාතෘකාව විශාලත්වයන් එක සමාන
විශාලත්වය යන එක සමාන එකිනෙකට ආනත දෛශික දෙකක එකිනෙකට ආනත දෛශික දෙකක ක්ලාස් එක සුපර් කියලා නේද දාන්නේ දැන් කිව්වා. හරි එකිනෙකට විශාලත්වය දෙක සමාන එකිනෙකට ආනත දෛශික දෙකක සංප්‍රයුක්තයේ දිශාව විශාලත්වය දෙක සමාන එකිනෙකට ආනත දෛශික දෙකක සංප්‍රයුක්තයේ දිශාව. හරි බලන්නකො. මම ගන්නවා විශාලත්වයක් x බැගින් වූ දෛශික දෙකක්. විශාලත්වයන් x බැගින් වූ දෛශික දෙකක් ගන්නවා. right මේ දෙකේ විශාලත්වයන් x. right මේ දෙකේ සම්ප්‍රයුක්තය ගන්න අපිට කියලා දුන්නා දෛශික සමාන්තරාංශ ප්‍රමේයයෙන්. මේ සමාන්තරාංශයක් අඳින්න කිව්වා. හරි දැන් අඳින්න ඕනේ ජ්‍යාමිතිකව අඳින්න ඕනේ. අර අනුපාත අරන් දිගට සමානුපාතික යනම නම් කිව්වනේ මුලින්. එහෙම අඳින්න ඕනේ මේක. හරි. ඒක එහෙම අඳින්න එපා මේකෙදි. මේ කියන්නේ මේක. හරියට කරනවා නම් එහෙම ඇඳලා තමයි මේක ගන්නෙ. හරියට කරනවා නම් එහෙම ඇඳලා ගන්න. right. වම සමාන්තරාංශයක් නිර්මාණය කරනවා. ඒකට මේකට සමාන්තරව මෙහෙම එකක් අඳිනවම මේකට සමාන්තරව මේකට සමාන්තරව මේක. ඒකත් x. හරි. මේකට x මේකත් x. හරි. දැන් මොකද වෙන්නේ? මෙහෙම එකක් අඳාම ඔයාලට පේනවා මේ සමාන්තරාශ්‍රය මොන සමාන්තරාශ්‍රයක්ද? මේ සමාන්තරාශ්‍රය විශේෂ සමාන්තරාශ්‍රයක්. මේ විශේෂ සමාන්තරාශ්‍රයට අපි කියනවා රොම්බසය කියලා. right? විශේෂ සමාන්තරාශ්‍රයේ නම මොකද්ද? රොම්බසය. රොම්බසය කියන්නේ ඇයි? මෙන්න මේ හරි සමාන්තරාශ්‍රයේ පාද හතරම සමානයි. පාද හතරම සමාන වෙන සමාන්තරාශ්‍රය රොම්බසය කියලා අපි O level කාලේදී ඉගෙන ගත්තා. right? රොම්බසය කියලා ඔබ O level කාලේදී ඉගෙන ගත්තා. රොම්බසයක විකර්ණය මගින් මෙන්න මේ ශීර්ෂවල කෝණ සමච්ඡේදනය කරනවා පුතේ. හරි? මේ කෝණය θීටා නම් O level කාලේදී ඉගෙන ගත්තා. මේ කෝණය θීටා නම් මෙන්න මේ එක් කෝණයක් θීටා බෙදීම 2යි. මේ කෝණයක් θීටා බෙදීම 2යි. හරි? මෙන්න මේ කෝණ සමච්ඡේදනය කරනවා රොම්බසයක විකර්ණය මගින්. ඒ විකර්ණයෙන් අපිට දෙනවා කිව්වේ සංප්‍රයුක්තය. මම හින්දා විකර්ණය. ඉතින් මේ විකර්ණය මගින් ඔයාගේ මෙන්න මේ කෝණය සමච්ඡේදනය කරනවා. right? හරි. කෝණය සමච්ඡේදනය කරනවා. එතකොට මේ පැත්තට θීටා බෙදීම 2යි මේ පැත්තට θීටා බෙදීම 2ක් වුණා. හරි. right. මේ රූපය දාගන්නකො. රූපය දාගන්නකො. එතකොට ඔයා මෙතන අංශක 60ක් එකිනෙකට අංශක 60ක් වන. එකිනෙකට අංශක 60කින් ක්‍රියාත්මක වෙන බල දෙකක් ගත්තොත් 10 නිව්ටන් කියලා. හරි? එහෙම දෙකක් ගත්තොත් මේ දෙකේ සම්ප්‍රයුක්තය කොහොමද යන්නේ? සම්ප්‍රයුක්තයේ දිශාව විතරයි මෙතන කතා කරන්නේ. විශාලත්වය ගැන නෙමෙයි. සම්ප්‍රයුක්තයේ යන්නේ අංශක 30 හදාගෙන යන්නේ. එක් බලයට අංශක 30 හදාගෙන තමයි සම්ප්‍රයුක්තය ගමන් කරන්නේ. right? හරි. මේ O ලක්ෂයක් මත ක්‍රියාත්මක වන බල දෙකක්. O ලක්ෂයක් මත ක්‍රියාත්මක වන බල දෙක. ඊට පස්සේ අපි මේ බල දෙක බාල්තාත් කරලා මෙතන අපව සමාන්තර ශ්‍රේණිය නිර්මාණය කරගත්තයි සමාන්තර ශ්‍රේණිය නම මම දන්නවා AB CD කියලා. නිර්මාණය කරගත්ත සමාන්තර ශ්‍රේණිය තමයි ABCD. O ලක්ෂයේ මත එකිනෙකට ආනතුව θීටා කෝණයක් ආනතුව ක්‍රියාත්මක කරන බල දෙකක්. මේ බල දෙක එතකොට මොකද වෙන්නේ? මේ බල දෙක සමාන නිසා අපි නිර්මාණය කරගත්ත සමාන්තරාශ්‍රය රොම්බසයක් වෙනවා. රොම්බසය වීම නිසා අර ශීර්ෂ කෝණය හරියට දෙකට බෙදාගෙන තමයි මෙයාගේ මොකද්ද ගියේ? සම්ප්‍රයුක්තය ගියේ. හරි. රූපය ඇඳගත්තා නම් මෙහෙම ලියන්න යටින්. O ලක්ෂය මත එකිනෙකට θීටා කෝණයක් ආනතව O ලක්ෂය මත එකිනෙකට θීටා කෝණයක් ආනතව
ඕ ලක්ෂයක් මත එකිනෙකට θ කෝණයකින් ආනතව ක්‍රියා කරන විශාලත්වයේ x බැගින් වූ දෛශික දෙකක් සලකමු. දෛශික දෙකක් සලකමු. එම දෛශික දෙක විශාලත්වයෙන් හා දිශාවෙන් සමාන්තරාශ්‍රයක AB හා AD පාද මගින් නිරූපණය කළ විට එම දෛශික දෙක විශාලත්වයෙන් හා දිශාවෙන් සමාන්තරාශ්‍රයක AB හා AD පාද මගින් නිරූපණය කළ විට AC විකර්ණයේ විශාලත්වයෙන් හා දිශාවෙන් ඒවායේ සංප්‍රයුක්තය වන R ලැබේ. ABCD යනු රොම්බසයකි. මේ අනුව AC විකරණය මගින් DAB සමච්ඡේදනය කරයි. රුසිනි ප්‍රශ්නයක් නෙමෙයි මේ තියරි පාර්ට් එකේ නෝට් එක තියෙන්නේ. ඔයාලට ලියා ගන්න බැරි වුණ ටික ක්ලාස් එක කරලා මට WhatsApp message එකක් දාන්න. DAB කෝණය සමච්ඡේදනය කරයි. ගැටේ ලියන්න. වැදගත්. මොකක් හරි පෑනක් හරි අරගෙන ලියන්න වෙන පාටක් හරි අරගෙන. මේ අනුව විශාලත්වයන් එක සමාන දෛශික දෙකක්. එකිනෙකට ආනතව ක්‍රියා කරන විට ඒවායේ සංප්‍රයුක්තය එම දෛශික දෙකට හරි මැදින් සමමිතිකව පිහිටයි. මේ අනුව විශාලත්වයන් එක සමාන දෛශික දෙකක් එකිනෙකට ආනතව ක්‍රියා කරන විට ඒවායේ සංප්‍රයුක්තය එම දෛශික දෙකට හරි මැදින් සමමිතිකව පිහිටයි. හරි. ආයෙත් මේක උදාහරණයක් විදිහට අපි කරමු ඉක්මනට. උදාහරණ කියලා මෙහෙම ලියන්න. විශාලත්වයන් 10යි නිව්ටන් බැගින් වූ බල දෙකක් එකිනෙකට අංශක 60කින් ආනතව ලක්ෂයක් මත ක්‍රියා කරයි. එම බල සංප්‍රයුක්තයේ විශාලත්වයක් දිශාවත් කුමක්ද? right. මේක තියෙන්නේ දැන් බලමු මේක සංප්‍රයුක්ත විශාලත්වය කොහොමද ගන්නෙ? සංප්‍රයුක්ත විශාලත්වය ගන්න අපිට යන්න වෙනවා සමීකරණයට. හරි සමීකරණය මොකක්ද අපිට දුන්නු? r වර්ගය සමානයි p වර්ගය ධන q වර්ගය ධන 2pq cos theta. දැන් පුතේ මේමයි මේ ටික එකපාර මම වේගින් කරගෙන යද්දි සමහර විට ඔයගලන්ට හොඳටම තේරෙනවා ඇති. ඕගොල්ලෝ අනිවාර්යයෙන්ම මේක
මේ කතා කරපු තියරි ටික නැවත පුළුවන් නම් කොලයක ලියාගෙන හරි යන්න. මතකින් පුළුවන් තරම් එහෙම කරන්න. එහෙම නැත්නම් කවුරු හරි නංගියෙක් මල්ලියෙක් කරේ ගෙදර අම්මා තාත්තා හරි අල්ලගෙන මේ ටික කියලා දෙන්න. හරි? එහෙම නැත්නම් මේ අර ඔළුවේ හැඳෙන ප්‍රමාණය අඩුයි. ඔළුවේ හැඳෙන ප්‍රමාණය අඩුයි. ඒ ටික අනිවාර්යයෙන්ම කරන්න. ඒ ටික අනිවාර්යයෙන්ම කරන්න තමන්ගේ මොලේ ස්ථාපිත කරගන්න බෑනේ. ස්ථාපිත කර ගැනීම ඔයාලට තනියෙන් තමයි කරගන්න තියෙන්නේ. ස්ථාපිත මගේ මොලේ ස්ථාපිත කරගන්න මට පුළුවන්. බුදුරජාණන් වහන්සේත් එහෙමනේ. බුදුරජාණන් වහන්සේ මේ තනියෙන් බුදු වෙන්නේ. අනිත් කියන්නේ අන්තකස්සයක් ගියා කන්තකස්සයත් අපහු දාලා ගියනේ. අන්තකස්සයක් දාලා ගියා. කරන්න දෙයක් නැහැ. තනියෙන් තමයි ඒක අවබෝධ කරගන්න තියෙන්නේ. එක කෙනාගෙන් එක තොරතුරු ටික ගන්නවා. තොරතුරු කියන්නේ මොනවද මේ? තොරතුරු මේ කියන්නේ දැනුම. භෞතික විද්‍යාව කියන දැනුම පද්ධතිය ඔයා ගන්නවා එකට. ඒ දැනුම පද්ධතිය අරන් ඔයාගේ හැකියාව වර්ධනය කරගන්න එක ඔයා කරගන්න. හරිද? දැනුම පද්ධතියක් තියෙනවා. බටහිර දැනුම පද්ධතිය කියලා අපි කියන්නේ. බටහිර දැනුම පද්ධතිය මේ. බටහිර දැනුම පද්ධතිය කියලා දෙනවා මම ඔයාලට. මෙන්න මේ වගේ දේවල් තියෙනවා කියලා කියලා දෙනවා. ඒක ඊට පස්සේ අන්තර්ග්‍රහණය කර ගැනීම ස්ථාපිත කර ගැනීම ඒ කොටසෙන් 80%ක්ම ඔයාලට තමයි පැවරෙන්නේ. හරියටම සිතටම ඔයාලට දැනුම පද්ධතිය ලබා දීම මගේ වැඩක්. හරි? ඉතින් ඒකම වැඩේ කරනවා. ඒක ඔයාට වගකීමක් තියෙනවා මේක. හරි. P කියන්නේ 10යි. 10 වර්ගය ධන. Q කියන්නේ 10යි. 10 වර්ගය ධන 2යි. 10 වර්ගය PQ කියන්නේ 10 වැඩි දින 10නේ. cos 60. cos 60 කියන්නේ භාගයයි. CI 200යි 300යි 300 වර්ගමූලය. 300 වර්ගමූලය කියලා කියන්නේ 3 වැඩි කිරීම 100නේ. R වර්ගයනේ. මේ විදිහට C වර්ගමූලය 10යි. උට R සමානයි 10යි මූල 3යි. 10යි මූල 3යි. 10යි මූල 3යි. හරි. 10යි මූල 3යි නේද? right. ඊට පස්සේ මේක දිශාව හොයන දෙයක් නැහැ දැන් දන්නවා අපි. මොකද්ද? එක කෝණයක් සමග එක එකත් එක අංශක 30යි හදන්නේ. මොකද මේක හරියට මැදින් යනවා. හරි? ඔයන ඔයාට ඔක දිශාව කලින් අර සමීකරණ වලට දාලා හදලා බලන්න. දෙදෙටි හදලා බලන්න සමීකරණයට දාලා. tan alpha සමානයි q sin theta ධන p ධන q cos theta කියලා දාලා මෙතන alpha කියලා දාගෙන alpha හොයන්න. ඔයාට මම දෙයක් නෑ ඔයාට එන alpha. right? ඒක ඉදි කරන්න. ඔයන එක ලියා ගන්න. alpha හොයපාන් කියලා ලියා ගන්න. යටින්. ඊළඟට වැදගත්මක බල බහුවස්ත්‍ර ප්‍රමේය සහ බල ත්‍රිකෝණ ප්‍රමේය. ඉතින් එහාට අපිට එතකොට තියෙන්නේ දෛශික විභේදනය. ඉතින් උන්තරම් කරමුනේ. වැඩි පහක් වගේ ඉන්ටෝල්ලක් ඕනද? වැඩිද කරා? වැඩි පහක් වගේ ඉන්ටෝල්ලක් ගමු. නැත්තම් ඔයගලන්ට යන්න එකක් නෑ අලුත් තේරෙන්න. වැඩි පහක් ඉන්ටෝල්ලක් අරගෙන එන්න 957යි 10යි සුළු කිරීම දාන්න පුළුවන්. 10 මුල තුන දාන්න පුළුවන් මේ කියන්නේ. ඇහුවොතින් MCQ මේ වගේ ඇහුවොතින් MCQ එක වගේ දෙයි. මේ වගේම මම අහන්නේ නැහැ ඉතින්. හරිද? මේ වගේම අහන්නේ නැහැ. මොකක් හරි ලොකු සුළු කිරීමක් කරලා එතකොට ඒක අර දශම වලට යන්නේ නැහැ. ඔයගොල්ලෝ පේපර් අරන් බලන්නකෝ. පාස් පේපර්ස් අරන් බලන්නකෝ. MCQ වලට වගේ ඔය ඇහුවොතින් ඔයාගේ තියෙන්නේ මේ මූලා කියන්නේ එහෙම තමයි තියෙන්නේ. MCQ වල. එතකොට ඒක සුළු කරලා මේ මූලත් එක තිබුවට කමක් නැහැ. නේ 1.5 වර්ගය නාට සුළු කරලා නැහැ. MCQ වල සමහර අවස්ථාවල් දෙනවා ඝර්ෂණ බලයක් කරේ මේ එකක් දීලා හොයන්න කිව්වොත් සුළු කරලා දශමයටම දෙන්න ඕන. මේ වගේ තැනකදී එහෙම ලොකු ඉෂුවක් වෙන්නේ නැහැ. ඉතින් ඔක සුළු කරන්නත් ඔයාලට පුළුවන්. හරි සුළු කරන්නත් පුළුවන්. ඔයාලට 1.73 ආදේශ කරලා ගන්න තියෙන එච්චරයි. ඒක දෙයක්වත් නැහැ. මාතෘකාව ලියන්න.
ආනත දෛශික හා ආනත දෛශික හා ඒවායේ සංප්‍රයුක්තය ආනත දෛශික හා ඒවායේ සංප්‍රයුක්තය ත්‍රිකෝණයක පාද මගින් දැක්වීම ත්‍රිකෝණයක පාද මගින් දැක්වීම ආනත දෛශික හා ඒවායේ සංප්‍රයුක්තය ත්‍රිකෝණයක පාද මගින් දැක්වීම බලන්න මේ තියෙන්නේ ආනත දෛශික දෙකක් right මේ තියෙන්නේ ආනත දෛශික දෙකක් මේ වෙයි සංප්‍රයුක්තය මම ගන්නම් මේ විදිහට යනවා කියලා හිතමුකෝ සංප්‍රයුක්තය R යනවා විදිහට මේ දෛශික දෙක ඕල අක්ෂය මත ක්‍රියා කරන්නේ කෙනෙක් තීටා කෝණයකින් P හා Q කියලා නම් දෛශික දෙක හරි එතකොට දෛශික සමාන්තරාස ක්‍රමයෙන් අපිට ඉගෙනුවා මොකක්ද ඉගෙනුවේ මෙහෙම ඇඳලා මේකේ සංප්‍රයුක්තය වලට ගන්න පුළුවන් කියලා කිව්වා මොකද කියලානේ සංප්‍රයුක්තය ගන්න පුළුවන් කියලා කිව්වා මේකට සමාන්තරාස්ත්‍රයක් වදින්න කිව්වා මේක යාපද පාද විදිහට අරගෙන මේක යාපද පාද විදිහට අරගෙන සමාන්තරාස්ත්‍රයක් අදින්න කියලා කිව්වා මේක හරි යාපද පාද විදිහට අරගෙන සමාන්තරාස්ත්‍රයක් අදින්න කියලා කිව්වා ඊට පස්සේ මොකද කරන්න කිව්වේ ඔයාලට මේ සමාන්තරාස්ත්‍රයේ විකර්ණයෙන් ගන්න පුළුවන් කියලා කිව්වා මේ සමාන්තරාස්ත්‍රයේ විකර්ණයෙන් ගන්න පුළුවන් කිව්වා මොකද්ද විකර්ණයෙන් ගන්න පුළුවන් කියලා කිව්වේ මෙයාගේ සංප්‍රයුක්තය දැන් මේ සමාන්තරාස්ත්‍රයක් අපිට අඳින්න කිව්වේ සමාන්තරාස්ත්‍රයක සම්මුඛ පාද අර ඉන්ටර්වල් එකක් දුන්නාම පුළුවන් නම් ලීව් නොවි ඉන්න එතකොට මේ දැන් අපෝ ජොයින් කරනකොට වෙලා යනවානේ වැඩි පාකට වගේ ඉන්ටර්වල් එකක් දෙන්නේ හින්දා ඒලාට ලීව් නොවි ඉන්න හරි දැන් මේක අපි ගත්තා මෙතනට සමාන්තරාස්ත්‍රය ඇඳලා එතකොට අපි දන්නවා මේ සමාන්තරාස්ත්‍රයක්නේ මේක දැන් සමාන්තරාස්ත්‍රයක් ඕලෙවල් දෙක ගත්ත සමාන්තරාස්ත්‍රයක සම්මුඛ පාද සමානයි මේකට මේක සමාන්තරයි දිගින් සමානයි එහෙනම් මේක මේ දෛශිකය සමාන දෛශික දෙකක් දෛශිකයක් සමාන වීමේ අවශ්‍යතාව සියල්ලම හරියනවා හරි එහෙනම් දෛශික සමාන වීමේ අවශ්‍යතාව සියල්ලම මේකෙන් සම්පූර්ණ වෙලා තියෙන එහෙනම් මේකට සර්ව සමානයි එහෙනම් මෙතන කෝණය θීටා මේ කෝණයක් θීටා හරි දැන් බලන්න මොකක්ද වෙලා තියෙන්නේ මේ දෛශිකය P දෛශිකය ඉවර වෙන තැනින් Q අඳින්න පටන් අරගෙන මම P දෛශිකය ඉවර වෙන තැනින් Q අඳින්න පටන් අරගෙන ඒක ඉවර වෙන තැනට යා කරලා තිනවා P පටන් ගත තැන ඉඳන් රේඛාවක් ඒ රේඛාව නේද මේ R කියලා කියන්නේ ඒකට මෙන්න මේ දෙන්නාගේ සංප්‍රයුක්තය නේද ඇත්තට මේ R ඔන්න ඔකෙන් මේගොල්ලෝ හදාගෙන තියෙනවා ත්‍රිකෝණ ප්‍රමේය කියලා එකක් මෙන්න මේකෙන්ම බල සමාන්තරාස්ත්‍ර ප්‍රමේය තමයි ත්‍රිකෝණ ප්‍රමේය කියන එක අරගෙන තියෙන්නේ හරි මේකෙන් වාට එනවා ත්‍රිකෝණ ප්‍රමේය කියලා එකක් මොකක්ද ඒක වෙන්නේ මේකයි මේක අරගෙන ගිහින් තියනවා මෙතනින් එතනින් තියුවට පස්සේ මේ පටන් ගත්ත තැනයි ඉවරුණු තැනයි යා කරනවා යා කරපුවාම යාට එනවා ත්‍රිකෝණයක් right මේ P මේ Q දැන් එනවා ත්‍රිකෝණයක් මේක යා කරපු ගමන් මෙන්න මේ ත්‍රිකෝණය සම්පූර්ණ කරන පාදය තමයි මේක right මේකයි ගත්තාම පාද දෙකක් විතරයි තියෙන්නේ ඒක සම්පූර්ණ කරපුවම ත්‍රිකෝණයක් වෙනවා සම්පූර්ණ කරන්නේ R වලින් සම්පූර්ණ කරන්නේ කාගෙන්ද R වලින් හරි හරියට මෙන්න මේ කෝණය එහෙම ගන්න ඕන මේ දෙක අතර කෝණය මෙතන දාන්න ඕන හරි දෙක අතර කෝණය එතන දාන්න ඕන කොහොම අඳපුවාම මෙන්න මේ කැලලින් මේකෙම ගත්ත එකක් තමයි මෙන්න මෙයාගෙන් සංප්‍රයුක්තය ලැබෙනවා කියලා කිව්වා. කියන්නේ මේ ත්‍රිකෝණය සම්පූර්ණ කරන ඉතිරි පාදේ මෙයාගේ සංප්‍රයුක්තය ලැබෙනවා කියලා කිව්වා. අපි ත්‍රිකෝණ ප්‍රමේය ඉස්සරහට ලියාගමු. මේ රූප තුන අඳ ගන්න බලන්න.
මේ රූප තුන දෙකක් භෞතික විද්‍යාව ඔය ලියන එක මම අහගන්නේ. හරිද? ඊට පස්සේ ගත්තොත් එහෙනම් භෞතික විද්‍යාව ඔන්නගන්න මුලින්ම සංකල්පයකින් මම කලින් කිව්වා. සංකල්පයක් හරහා එයා අර්ථ දැක්වීමක් හදා ගන්නවා. ඒ අර්ථ දැක්වීමෙන් සංකල්පයකින් අර්ථ දැක්වීමක් හදා ගන්නවා. ඒ අර්ථ දැක්වීමෙන් මොකද කරන්නේ? අර්ථ දැක්වීමෙන් එහෙම නැත්නම් නියමයකින් අර්ථ දැක්වීමක් එහෙම නැත්නම් නියමයකින් හදා ගන්නවා සූත්‍රය. ඒ සූත්‍රයේ භාවිතයෙන් තමයි අපි ගණනය කිරීම ටික කරන්නේ. ඒ භෞතික විද්‍යාව කියන සූත්‍රයේ ගණනය කිරීම ටික නෙමෙයි. භෞතික විද්‍යාව කියන්නේ අර එතනින් එහා මෙහා ටික. ඒක තමයි භෞතික විද්‍යාව කියන්නේ. ඒ ටික තමයි භෞතික විද්‍යාව ඉගෙන ගත යුත්තේ. ඒ ටික පුළුවන් නම් ගණනය කිරීම ටික කොටම පුළුවන්. හරි. ඒක තමයි භෞතික විද්‍යාව. ඒක අපි ඉගෙන ගන්න පුළුවන් තරම්. නිවැරදි අර්ථ දැක්වීම එක නිවැරදි භෞතික විද්‍යාව ඉගෙන ගමු. හරි. ලියන්නේ යටින් මෙහෙම මම මේක මේ බෝඩ් එකේ දාන්නම්. හරි යටින් මෙහෙම ලියන්න. මේ ෆොටෝ එකක් මම දාන්නම්. එයාට දැනෙන්නේ නැහැ. ඕ ලක්ෂයක් මත ක්‍රියා කරන විශාලත්වයන් P හා Q වන දෛශික දෙක විශාලත්වයන් P හා Q වන දෛශික දෙක සමාන්තර ආශ්‍රයේ AB හා AD පාද මගින් නිරූපණය කළ විට සමාන්තර ආශ්‍රයේ AB හා AD පාද මගින් නිරූපණය කළ විට ඔබ ලොග් වෙන්න නේද? P හා Q දෛශික දෙක සමාන්තර ආශ්‍රයේ AB හා AD පාද මගින් නිරූපණය කළ විට සංප්‍රයුක්තය වන R AC විකර්ණයෙන් ලැබේ. සංප්‍රයුක්තය වන R, AC විකර්ණයෙන් ලැබේ. AD සමානයි BC ද යටි ලියන්න යටි. AD සමානයි BC ද AD සමාන්තරයි BC ද බැවින් AD සමානයි BC AD සමාන්තරයි BC ද බැවින් ඉහත Q දෛශිකය BC පාදයේ මගින්ද නිරූපණය කළ හැකි වේ. BC පාදයේ මගින්ද නිරූපණය කළ හැකි වේ. මේ නිසා AB මගින් P දෛශිකයද AB පාදයේ මගින් P දෛශිකයද BC පාදයේ මගින් Q දෛශිකයද නිරූපණය කළ විට AC පාදයේ විශාලත්වයෙන් හා දිශාවෙන් සංප්‍රයුක්තය වන R නිරූපණය වේ. right හරි. එතකොට මෙහෙම AB මගින් P නිරූපණය කරා BC මගින් Q නිරූපණය කරා AC මගින් එතකොට සංප්‍රයුක්තය ලැබෙනවා. එතකොට මේ ප්‍රතිඵලය අපිට සංකේත ඇසුරින් නිරූපණය අපිට ලියන්න පුළුවන් AC දෛශිකය සමානයි AB දෛශිකය ධන BC දෛශිකය කියලා. BC දෛශිකය කියලා ඔහොම සංකේත ඇසුරින් ලියන්න පුළුවන්. එහෙම නැත්නම් තවත් ක්‍රමයක් තියෙනවා R දෛශිකය මෙන්න යටිනුත් දාන්න. කොහොමද දැම්මත් ඒ දෛශිකයම තමයි. P දෛශිකය ධන Q දෛශිකය. කොහොමද දානවා? ඔය ඉතාලියක් දාන උඩින්. කොහොමද දානවා?
ඔයාලා හැමෝගෙම ෆීඩ්බැක් එක මට ඕන. ඔයගොල්ලෝ මේක කොට දාන්න ඕන. මේ කොට දැමීමේදී ඔයගොල්ලන්ගේ ඔයගොල්ලන්ගේ මට ෆීඩ්බැක් එක ඕන. දැන් මට කෝල් කරලා යහන් වෙලාවක් නැහැ. එතකොට මට අනිවාර්යයෙන්ම තාසක කරලා මැසේජ් එකක් දාන්න. ඔයාට අද තාසක සම්බන්ධව මොනවාද තියෙන කොහොමද මොකද්ද තියෙන තත්ත්වය? හරි? ඒ තත්ත්වය කොට ඒකෙන් අපි ඉස්සරහට මම ගන්නන්නේ මගේ ක්‍රමයකටනේ. ඒක එතකොට ඔයාලට ඕන විදිහට මම චේන්ජ් එකක් කරගත්ත යුතුද? ඒක ඕගලන්ට ඒක ඔයගොල්ලෝ කතනෙන් කොහේ හරි අරගෙන ගිහින් හරියට ඉගෙන ගන්න බැරුන් නිසා අපි ඒක මම කරලා දෙන්න ඕන. ඉතින් ඒ ටික කරලා දෙන්න අනිවාර්යයෙන්ම මෙතනදී මොකද්ද වෙන්න ඕන කියන එක සම්බන්ධව ඔයා පොඩි මැසේජ් එකක් මට දාන්න WhatsApp එකෙන් හරි Telegram එකෙන් හරි. ඒක පට්ට වටිනවා. මටත් වටිනවා ඔයාටත් වටිනවා. හරි? කියන්නේ යටින් මෙහෙම ඉහත ප්‍රතිඵලයේම සංකේත ඇසුරින් ඉහත ප්‍රතිඵලයේම සංකේත ඇසුරින් පහත පරිදි දැක්විය හැකිය. සංකේත ඇසුරින් පහත පරිදි දැක්විය හැකිය. මේ දෙක දාගන්න. යටින් ලියා ගන්න දැන් වෙන පාට පෑනකින් හරි දැන් මෙහෙම එකිනෙකට ආනතව ඇති දෛශික දෙකක් එකිනෙකට ආනතව ඇති දෛශික දෙකක් විශාලත්වයෙන් හා දිශාවෙන් ත්‍රිකෝණයක විශාලත්වයෙන් හා දිශාවෙන් ත්‍රිකෝණයක අනුපිළිවෙලින්ගත් පාද මගින් නිරූපණය කළ විට ත්‍රිකෝණයක අනුපිළිවෙලින්ගත් පාද මගින් නිරූපණය කළ විට ත්‍රිකෝණයක අනුපිළිවෙලට ගත් පාද මගින් නිරූපණය කළ විට එම ත්‍රිකෝණය සම්පූර්ණ කරන අනෙක් පාදයේ විශාලත්වයෙන් හා දිශාවෙන් එම දෛශික දෙකේ සංප්‍රයුක්තය ලැබේ. ත්‍රිකෝණය සම්පූර්ණ කරන අනෙක් පාදයේ විශාලත්වයෙන් හා දිශාවෙන් එම දෛශික දෙකේ සංප්‍රයුක්තය ලැබේ. ඉතින් ඕකෙන් තමයි පුතේ ඊළඟට යන්නේ අපි දෛශික ත්‍රිකෝණ බල බහුවස්ත්‍ර ප්‍රමේය කියන එකට. දැන් මාතෘකාව ලියන්න එතකොට බල බහුවස්ත්‍ර ප්‍රමේය. බල බහුවස්ත්‍ර ප්‍රමේය. රශ්මි ඇවිල්ලා තිබ්නේ. දැන් දැක්ක මෙසේජ් එක පටන් ගත්තද කියලා දාලා තිබ්බා. ඔව් සර්. හරි. නෝට් එක ලියා ගන්න බැරුණානේ. දෙන්නම. බලමු. බල බහුවස්ත්‍ර ප්‍රමේය. ලියා ගන්නකො ඒක ප්‍රමේයත් ලියා ගන්නකො. ලියා ගන්න. ලක්ෂයක් මත ක්‍රියා කරන බල ගණනාවක් මේ බල බහුවස්ත්‍ර ප්‍රමේය කියන්නේ මේක වැඩිපුර බල වලට තමයි බලපාන්නේ. ඒක බල කියලා කියන්නේ. අනිත් ඒවාටත් ගන්න පුළුවන්. ලක්ෂයක් මත ක්‍රියා කරන බල ගණනාවක් පවතින විට එම බල විශාලත්වයෙන් හා දිශාවෙන්
සැලකින් හා දිශාවෙන් බහුවස්ත්‍රයක අනුපිළිවෙලට ගත් පාද මගින් නිරූපණය කළ විට බහුවස්ත්‍රයක අනුපිළිවෙලට ගත් පාද මගින් නිරූපණය කළ විට එම බහුවස්ත්‍රය සම්පූර්ණ වන අවසාන පාදයේ විශාලත්වයෙන් හා දිශාවෙන් අනුපිළිවෙලට ගත් පාද මගින් නිරූපණය කළ විට එම බහුවස්ත්‍රය සම්පූර්ණ වන අවසාන පාදයේ විශාලත්වයෙන් හා දිශාවෙන් බහුවස්ත්‍රය සම්පූර්ණ වන අවසාන පාදයේ විශාලත්වයෙන් හා දිශාවෙන් එම බල සියල්ලෙහිම සංප්‍රයුක්තයේ විශාලත්වයක් දිශාවත් ලැබේ. එම බල සියල්ලෙහිම සංප්‍රයුක්තයේ විශාලත්වයක් දිශාවත් ලැබේ. හරි? right. හරි. මොකක්ද මේ කියන්නේ? ලක්ෂයක් මත බල ටිකක් ක්‍රියාත්මක වෙනවලු. ලක්ෂයක් මත මේ වගේ P Q R S T U ඔහොම බල ටිකක් ක්‍රියාත්මක වෙනවා. හරි? ලක්ෂයක් මත මේ වගේ බල ටිකක් ක්‍රියාත්මක වෙනවා. මේ බල ටිකේ සංප්‍රයුක්තය ගන්න අපිට කියනවා බල බහුවස්ත්‍රයක් අඳින්නලු. බල බහුවස්ත්‍රය අඳින්නේ කොහොමද කියලා දැන් බලන්න යන්නේ. බල බහුවස්ත්‍රය අඳින්නේ කොහොමද පුතේ? එහෙමයි. මෙතන මෙතනින් පටන් ගන්නවා. හරි? ඊට පස්සේ අර ලේසි මුලින්ම මෙතන මේ තිරස්තකත්වයෙන් නිසා තිරස්තකෙන් පටන් ගන්නවා. හරි? තිරස්තකෙන් පටන් ගන්නවා මේක P කියලා දාගන්න. මෙතන O මෙතන A. ඒක O A දෛශිකය තමයි පටන් ගන්න තැන. දැන් ඔක AB කියලා දාගමුකෝ. හරි? AB දෛශිකය මේ AB දෛශිකයෙන් තමයි පටන් ගන්න. ඔන රේඛාවක් ඇඳලා P දෛශිකය නිරූපණය කරන්නේ. ඊට පස්සේ ඊළඟ බලයට යනවා. ඔයාලා නිකන් දක්ෂිනාව වට්ටම යන්නේ ඒක ලේසි. වා නිකන් අනිත් එහෙම ගියොත් එහෙමත් කරන්න පුළුවන්. ඒකට වඩා පිළිවිලක් තියෙන මේ මෙහෙම වාමාවර්තව යන්නේ ඇන්ටි ක්ලොක්වයිස්. එහෙම යන්නේ. හරි? ඊට පස්සේ Q ගන්නවා. Q ට මෙතන පීත් එක හදලා තියෙන කෝණයට සමාන කෝණයකින් මෙතනින් අඳිනවා Q. ඉතින් අඳ Q. නාතින තන P කියලා දාගත්තා. මේ කෝණයට සමාන කෝණයක් මෙතන තියෙනවා නේ. ඉතින් ඇල්ෆා නම් එතන ඇල්ෆා වෙන්නේ. හරිද? ඊට පස්සේ ඒක නවතින තැනින් R අඳින්න පටන් ගන්නවා. ඒක නවතින තැනින් R අඳිනවා. R ගේ විශාලත්වයට සමාන රේඛාවක් අඳිනවා. හරි? ඉතින් අපි අඩු කරලා අඳින්නම් මේ ඊළඟට S අඳින්න තියෙනවා අත්‍යඩම අඳිනවා. මේ ඉන්නේ R. A B C D. මම මෙතන D කියලා දාගත්තා. දැන් ඒ R අතරම අඳින්නේ මේ පීත් එක හදලා තියෙන කෝණය. හරි? නැත්තම් බලන්න මේ තිරසත් එක්ක හදලා තියෙන කෝණය අරගෙන ඊට මෙතන තිරසත් අඳගෙන ඒ කෝණයට සමාන වෙන්න R අඳින්න ඕනේ. ඊට පස්සේ S තියෙන්නේ මේ මහා කෝණයකින් ඉන්නේ. ඒ තිරසත් එක්ක මහා කෝණයකින් අඳිනවනේ S. එයාගේ විශාලත්වයට සමාන රේඛාවක්. ඔය විදිහට ගන්නවා S. හරි? S අල්ලනවා. ඊට පස්සේ T D මෙතන E කියලා ගන්නවා. E කියලා ගන්නවා. T කොහොමද ගන්නෙ? අතර නවතින තැනින් S නවතින තැනින් T අඳින්න පටන් ගන්නවා. හරි? මේ ඊතර කෝණය බලලා හරියට කෝණය බලලා මේකත් අඳින්න මේ. මේ තියෙන්නේ T. ඊට පස්සේ U T නවතින තැනින් E F. right? U T නවතින තැනින් මේක. ඊට පස්සේ ඔන්න බහුවස්ත්‍රයක් කරනවනේ දැන්. මේ බහුවස්ත්‍රය සම්පූර්ණ කරන අවසාන පාදය මේ බහුවස්ත්‍රය සම්පූර්ණ කරන අවසාන පාදය මොකක්ද? අවසාන පාදය මෙන්න මේක. A B C D E F G. G A G වලින්
මෙන්න මේ සෙට් එකේම සංප්‍රයුක්තය ලැබෙන බාලු. මේ සෙට් එකේම සංප්‍රයුක්තය ලැබෙන බාලු. ඒ මම ලූ කිව්වේ. තාම අපි දන්නේ නැහැ ඒක එහෙම. හරියටම වෙනවද කියලා අපි ඉගෙන ගත්තේ නැහැ තාම. හරියටම එහෙම වෙනවද කියලා දැන් ඉගෙන ගන්න. හරි? හරි. දැන් බලන්න. P හා Q දෛශික දෙක අරගෙන දෛශික සමාන්තර දෛශික ත්‍රිකෝණ ප්‍රමේයයෙන් මේ දෙන්නාගේ සංප්‍රයුක්තය කොහොමද දෙන්න ඕන? මේ දෙන්නාගේ සංප්‍රයුක්තය AC මගින් එන්න ඕන. ඒතර මේ දෙන්නා වෙනුවට AC වලට භාවිතා කරන්න පුළුවන්. මේ දෙන්නා වෙනුවට P හා Q වෙනුවට ඔයාලට AC භාවිතා කරන්න පුළුවන්. ලදුන් මයික් ඔෆ් කරන්න ලදුන්. ඉතින් P හා Q දෛශිකයේ සංප්‍රයුක්තය ඔයාලට ලැබෙනවා AC මගින්. AC මගින් ලැබෙනවා. ඊට පස්සේ AC දෛශික දෙක තියෙනවානේ. AC දෛශිකයයි ඊට පස්සේ CD දෛශිකයයි කියන්නේ මේ දෛශික දෙකේ සංප්‍රයුක්තයයි R දෛශිකයයි ගත්තොත් ඒ දෙන්නාගේ මෙන්න මේ දෛශිකයේ සංප්‍රයුක්තය ලැබෙන ඔයාට ඒ දෛශික දෙක යා කරන නැත්නම් ඒ දෙන්නා සම්බන්ධ ත්‍රිකෝණය සම්පූර්ණ කරන රේඛාවෙන් මේ රේඛාවෙන් මේ දෛශිකයේ සංප්‍රයුක්තය ලැබෙනවා. එහෙනම් දැන් මෙන්න මේතනින් පල්ලහැ ඔක්කොම බලගත්තොත් ඒ බලවලට තනි බලයක් මට භාවිතා කරන්න පුළුවන් මෙයා. මේ ඔක්කොගේම සංප්‍රයුක්තය තමයි මෙයා. මේ දෙකේ සංප්‍රයුක්තය මෙයා. දැන් මේ දෙකේ සංප්‍රයුක්තය මෙයා. දැන් මෙයාගේ සංප්‍රයුක්තය මේ සෙට් එකේ සංප්‍රයුක්තයයි මෙයායි. අතට මේ දෙකේ සංප්‍රයුක්තය මෙයා. මෙයා තමයි මේ බලයේ සංප්‍රයුක්තය. මේ බලයයි අරගෙන ත්‍රිකෝණයක් හදපුවාම ඒ ත්‍රිකෝණය සම්පූර්ණ කරන කෙනා මෙයා. ත්‍රිකෝණ ප්‍රමේයයෙන් ඒකට මෙයා තමයි සංප්‍රයුක්තය. ඊට පස්සේ මේ බලයේ T බලයේ සංප්‍රයුක්තය. මේ තියෙන්නේ මෙහෙම එකකුයි මෙහෙම එකකුයි. කොහොමද තියෙන්නේ? ඒතර මේ බල දෙකේ සංප්‍රයුක්තය මෙයා. නේද? මෙයා. හරි. දැන් තියෙන්නේ මෙහෙම බලයක් තියෙනවා. මෙහෙම එකක් තියෙනවා. මෙහෙම එකක් තියෙනවා. මේ දෙකේ සංප්‍රයුක්තය. හරි? මේ දෙකේ සංප්‍රයුක්තය දැන් මට ගන්න තියෙන්නේ. මේ දෙකේ සංප්‍රයුක්තය මෙයා. R. වැඩේ පැහැදිලි නේද? ඉතින් ඔන්න ඔහම අපිට දැන් ලූ කියන කෑල්ල කපලා කියන්න පුළුවන්. මෙන්න මේ බල ටික බහුවස්ත්‍රයකට පිළිවිලින්කත් පාදමකින් නිරූපණය කරාට පස්සේ ඒ බහුවස්ත්‍රය සම්පූර්ණ කරන අවසාන පාදයේ විශාලත්වයෙන් හා දිශාවෙන් ඔයාලට ගන්න පුළුවන් ඒ බල සෙට් එකේම සංප්‍රයුක්තය. රයිට්? ඒ බල සෙට් එකේම සංප්‍රයුක්තය ගන්න පුළුවන්. හරි එහෙනම් දාගමුනේ. ගෲප් එකේ ෆොටෝ එක තියෙනවා. ඒක විතර බලාගන්න ලියමුද? ඒ චූටි නෝට් එකක් තියෙනවා. ඒකත් දාගලා අපි ඉක්මනට මේක ගණන් කීපයක් හදලා ඔයාලට ප්‍රැක්ටිස් කරවන්න ඕන. වෙලාව යන නිසා අපි ගෲප් එකෙන් බලාගෙන ලියමු. මේක ඔක්කොම මම දැම්ම ගෲප් එකට දැන්. ඉතින් මේක ඔයාලට ලියා ගන්න පුළුවන් හිතන්න. පිටු භාගයක් විතර ඉඳ තියන්න මේ ටිකට. හරි? ඊළඟ යටින් ලියමු මෙහෙම. වෙලාව ඕනින් අය අතුසන් දියව වෙලාව දියව කියලා දාන්න. නෑ. හරි. එහෙම කරමු අපි. දාලා තියෙන්නේ ඔයාලා ස්ක්‍රීන්ෂොට් එකකුත් දාගන්න පුළුවන් නම් ඒක ගොඩක් වටිනවා අපිට. ඔයාලටත් වටිනවා. ඔයාලට මේ ගොඩක් වටින්නේ. අපිට ඉක්මනට සිලබස් එක කරගන්න පුළුවන් නේ. හා? හරි. ලියන්න මෙහෙම. ඕ ලක්ෂය මත එකිනෙකට ආනතව ක්‍රියා කරන ලක්ෂය මත එකිනෙකට ආනතව ක්‍රියා කරන විශාලත්වයන් P Q විශාලත්වයන් P, Q, R, S, T හා U බලහය විශාලත්වයෙන් හා
විශාලත්වයෙන් හා දිශාවෙන් බහුවස්ත්‍රයක AB දෛශිකය එහෙම ලියන්න. බහුවස්ත්‍රයක AB දෛශිකය BC දෛශිකය එහෙම ලියන්න. බහුවස්ත්‍රයක AB දෛශිකය BC දෛශිකය CD දෛශිකය DE දෛශිකය DE දෛශිකය EF දෛශිකය හා FG දෛශිකවල පාද මගින් නිරූපණය කළ විට එම බල සියල්ලෙහිම අමරුදු මෙතන ආර කෙනෙක් ඉන්නවා. මෙතන ආර කෙනෙක් ඉන්නවනේ නේද? මම මෙතන ආර දාන්න බෑ. වෙන මොකක්ද දාන්න? x කියලා දාන්න. x එම බල සියල්ලෙහිම සම්ප්‍රයුක්තය වන x බහුවස්ත්‍රය සම්පූර්ණ වන AG පාදයේ මගින් විශාලත්වය හා දිශාවෙන් ලැබේ. right. එතකොට ඔයාලට මේ ප්‍රතිඵලය ලියන්න පුළුවන් සංකේත ඇසුරින් මෙහෙම. හරි සංකේත ඇසුරින් මෙහෙම ලියන්න පුළුවන්. මොකද්ද කොහොමද ලියන්න පුළුවන්? මෙන්න මේ AG දෛශිකයේ සමානයි කියලා කියන්න පුළුවන්. AB දෛශිකයේ ධන, BC දෛශිකයේ ධන, CD දෛශිකයේ ධන, DE දෛශිකයේ ධන, EF දෛශිකය ධන, FG දෛශිකය කියලා ලියන්න පුළුවන් ඔයාට. එහෙම නැත්නම් තවත් ක්‍රමයක් තියෙනවා මෙතන ලියන්න. x සමානයි p දෛශිකය ධන, q දෛශිකය ධන, r දෛශිකය ධන, pqr s දෛශිකය ධන, t දෛශිකය ධන, u දෛශිකය. හරි. ලියන්න යටින් මෙහෙම මෙම ප්‍රතිඵලය පහත පරිදි සංකේත මගින් දැක්විය හැකිය. දැන් ඔන්න වැඩේට එනවා ඊළඟට. දැන් තමයි වැඩේ පටන් ගන්න. මොකක්ද වැඩේ? මේක දාගන්නකො. වැඩේ මම කියන්නේ. දැන් ඔයාට කලින් අර බල තුනක් දුන්නාට පස්සේ ඔය බල තුන වෙන වෙනම කර ඉන්න උනානේ. නේද? ඔය බල තුන වෙන වෙනම වර්ග දදා අනම්මනම් කර හදලා හෙද්දුනා. දැන් ඒක නම් කරන්න වෙනවා. ඒකට තලයකනේ මේන් තියෙන්නේ. මේකේ තියෙනවනේ එක තලයක බල ටිකක්. දැන් එක තලයක බල ගොඩක් දුන්නු තියෙන්නේ. හොයන්න. වලට හොයන්න අමාරුයිනේ. අර සමීකරණ දදාලා හොයන්න ගියොත් එහෙම සෑහෙන දෙක අල්ලලා දදා ඉන්න වෙනවා. නේ? ඉතින් ඒ දවස්වල හිටපු විද්‍යාඥයෝ අර මේ කතා කරාවකටත් මොකක් හරි ක්‍රමයක් හදා ගන්න ඕනේ කියලා. මේ හදාගෙන තමයි මෙන්න මේ බල බහුවස්ත්‍ර ක්‍රමය එහෙම ඒගොල්ලෝ ඉදිරිපත් කරන්නේ. නැත්තම් අර p වර්ග දන q වර්ග දන කියලා ලියන්න එපා. සෑහෙන ප්‍රමාණයක් දැන් මේ වගේ එකකට. මොනේද? සෑහෙන ප්‍රමාණයක් ලියන්න ඕන. දැන් ඒක ලියන්න ඕනේ නැහැ. එතකොට මේ කරපු වැඩෙන් අරක හොයාගත්තේ විද්‍යාඥයන්ට පොඩ්ඩක් ඉතින් බලපයින් නැති. හොයාගත්තේ ඕනේ නැති වුණානේ. ඕනේ නැත්තේ නෑ හොඳේ. අවසානයේ ඕනේ. අවසානයේ මේක හරියට වැඳලා දුනාට ඕනේ වෙනවා අවසානයේ. හරියට වැඳගන්න බැරුණොත් එහෙම
right. දැන් අපි බලමු නම් ගණන් හදන්න. ලියන්න ගණන්. ඕලක්ෂය මත එකිනෙකට අංශක 120ක් ආනතෝ ක්‍රියා කරන ඕලක්ෂය මත එකිනෙකට අංශක 120ක් ආනතෝ ක්‍රියා කරනවා. එකිනෙකට අංශක 120ක් ආනතෝ ක්‍රියා කරන බල දෙකක විශාලත්වයන් නිව්ටන් 8 බැගින් වේ. බල දෙකක විශාලත්වයන් නිව්ටන් 8 බැගින් වේ. ඒ වගේ සම්ප්‍රයුක්තයේ විශාලත්වයත් දිශාවක් සොයන්න. එකිනෙකට අංශක 120ක්. ඔන්න වැඩක් තවත් බයෝ කරන අයට හදන්න බැරි සීනයක් තියෙන්නේ. බයෝ කරන අයට හදන්න බැරි සීනයක් තියෙනවා. right p වර්ගය දැන් q වර්ගය දැන් 2p cos θ දැම්මට පස්සේ cos θ වලට cos 180 ආදේශ වෙනවා. cos 180 දන්නේ නැහැ. හදන්න බෑනේ. ඉතින් ඔන්න ඔය වගේ බයෝ කරන අයට තමයි මේ ක්‍රමය තියෙන්නේ. මොකද්ද? මේ දෙන්නාගේ සංප්‍රයුක්තය කොහෙන්ද යන්නේ පුතේ? නිව්ටන් 6 6 දෙකක් නම් 8 8 දෙකක් නම් මේ 8 8 එකක් නම් කොහෙන්ද යන්නේ? මේ හරි මැදින් යන්නේ. හරි මැදින් යන්නේ. නේ? එන්න ඕන ඔලුවට ටක් ගාලා. අංශක 60කින් තමයි යන්නේ. අංශක 60කින් යන්නේ. ආර යන අංශක 60කින්. හරි. මේ පැත්තේ කොහොමද තියෙන්නේ පුතේ? මේ පැත්තේ කොහොමද? මේ පැත්තේ කොහොමද 60යි. මේ පැත්තේ කොහොමද 60යි. දැන් මොකද කරන්නේ? මම මේකෙන් ත්‍රිකෝණය අඳින්න යනවා. බල ත්‍රිකෝණය අඳින්න යනවා. එතකොට එන ඕනම් මම මේ 8 නිව්ටන් බලය AB කියන රේඛාවකින් අඳිනවා. AB කියන රේඛාවෙන් අඳිනවා. right? ඊට පස්සේ මේ 8 නිව්ටන් මේ 8 නිව්ටන් එකක් මේ 8 නිව්ටන් මේකට අංශක 60ක් තිරසට ආනතෝ තියෙන්නේ. මේ තිරසට අංශක 60ක් ආනතෝ. මෙයා නවත්තපු තැනින් අඳිනවා. නවත්තපු තැනින් පටන් ගන්න පුතේ. නවත්තපු තැනින් තමයි පටන් ගන්න. මෙන්න පටන් ගන්න නවත්තපු තැනින් පටන් ගන්න. මෙයා නවත්තපු තැනින් පටන් ගත්තා. හරියට. ඊට කොට රිලේ එකක් දුවනවා වගේ. අර නවත්තපු තැනින් මූ පටන් ගන්නවා. ඊට පස්සේ අවසානට කොහම හරි මේ පටන් ගත්ත තැනයි අර නවත්තපු තැනයි යා කරන්නේ. පටන් ගත්ත තැනයි නවත්තපු තැනයි යා කරන්නේ. මොකද කරන්නේ? පටන් ගත්ත තැනයි නවත්තපු තැනයි යා කරන්නේ. ඉතින් තමයි ඔයාලට සංප්‍රයුක්තය ලැබෙන්නේ. හරි. ඉතින් පුතේ මේක නම් ගණන් හදන්න දෙයක් නැහැ නේ. අර වගේ මේ කොහොමද දෙයක් නැහැ. මේක එනවා ඔයාලට මෙතනත් 60යි නේ. මෙතනත් 60යි. මේ කොණයත් 60යි. ඉදත් 60යි. සමකෝණී ත්‍රිකෝණයක් නම් පද සියල්ලම සමාන වෙනවා. එහෙනම් මෙන්න මේක 8 නිව්ටන්ම වෙනවා. R සමානයි 8 නිව්ටන්. 8 නිව්ටන් සමග මේ 8 නිව්ටන් සමග නැත්නම් AB සමග සාධන කොණය අංශක 60යි. ඒක අර වගේ ගණනය කිරීමක් කරන්න දෙයක් නෑ ඒක. ඉතා පහසුවෙන් පිළිතුරක් ලැබෙනවා. ඉතා පහසුවෙන් පිළිතුර ලැබෙනවා ත්‍රිකෝණ ක්‍රමයේ. හරි. right. ඒකට සංප්‍රයුක්තය වට ලියන්න පුළුවන්. සංප්‍රයුක්තය 8 නිව්ටන් ඒක ලියන්න පුළුවන් අපිට දිශාව x බලයකට අංශක 60ක් ආන්න ඕනේ. x බලයකට අංශක 60ක් ආනතොට දාගන්න බලන්න. තව මේ වගේ තියෙනවා. යන්න එපා. පළවෙනි එකම අපට ලේසි මේවා මොනවද කියලා යන්න එපා හොඳේ. ළමෙක් මෙසේජ් කරනවා. සර් අද ක්ලාස් එකේ රෙකෝඩින් එකකුත් දානවද? සිග්නල් අඩුයි ක්ලාස් එකට හරි. එන්න බැයිලු. බලා බහුවස්ස ක්‍රමයෙන් දැන් කරගන්න බැරි වුණා. ක්ලාස් එකට
දිගට මෙලෝ රෙකෝඩින් එකක් දැම්මොත් හොඳයි. හරි ඊළඟ ගාන ලියන්න. ඒක මම දානවා. ලියාගන්න බැරි වුණොත් ඒක දානවා. බය වෙන්න එපා. ඊළඟ ගාන ලියන්න. ලක්ෂයක් මත ක්‍රියා කළ බල තුනක්. ලක්ෂයක් මත ක්‍රියා කළ බල තුනක්. විශාලත්වයෙන් හා දිශාවෙන් පහත ආකාරයට ත්‍රිකෝණයක පාද මගින් නිරූපණය කළ හැක. විශාලත්වයෙන් හා දිශාවෙන් පහත ආකාරයට ත්‍රිකෝණයක පාද මගින් නිරූපණය කළ හැක. ත්‍රිකෝණයක පාද මගින් නිරූපණය කළ එම බල තුනෙහි සංප්‍රයුක්තයේ විශාලත්වයක් ලක්ෂයක් මත ක්‍රියා කළ ආය මුලින්ම කියනවා ලක්ෂයක් මත ක්‍රියා කළ බල තුනක් විශාලත්වයන් හා දිශාවන් පහත ආකාරයට ත්‍රිකෝණයක පාද මගින් නිරූපණය කළ හැක. එම බල තුනෙහි සංප්‍රයුක්තයේ විශාලත්වයක් දිශාවක් කුමක්ද? කතා කරලා පුතේ උගුර තුවාල වෙලා ගත්තා. ඊයදයි කතා කරන්නේ. ඒ සංප්‍රයුක්ත විශාලත්වයක් දිශාවක් කුමක්ද? උදාහරණ දෙක. බලන්න. මෙතනින් දීලා තියෙනවා 4 නිව්ටන් බලයක්. මේ පැත්තට දීලා තියෙනවා යාට 3 නිව්ටන් බලයක්. හරි? තව 5 නිව්ටන් කියලා එකක් මෙන්න මෙහෙමත් යනවා. 5 නිව්ටන් කියලා එකක් කොහොමත් තියෙනවා. හරි? කොහොමත් තියෙනවා. දැන් ඔයා ගත්තොත් මෙන්න මේ බල දෙක විතරක්. මේ බල දෙක විතරක් මම ගන්නවා. මේකෙන් මෙන්න මේ බල දෙක විතරක් හදලා ගන්නවා. මේ බල දෙක විතරක් ගත්තම 4 නිව්ටන් උඩට තියෙනවා 3 නිව්ටන්. එතකොට ඔය දෙන්නගේ සංප්‍රයුක්තය කොහෙන්ද යන්නේ? මේ දෙන්නගේ සංප්‍රයුක්තය මෙන්න මෙයා. මෙයාගේ සංප්‍රයුක්තය. මේ සංප්‍රයුක්තයේ විශාලත්වය මේ ත්‍රිකෝණයේම කැලලක් නෙක මේ තියෙන්නේ. ඉතින් මේ දෙන්නගේ විශාලත්වය ඔයනම් හොයලා බලන්න ලම්බක බල දෙකක් නේ. 5යි කියලා එනවා. නැත්තම් ඔයාලට කෙලින්ම මේකටම සමාන කරන්න පුළුවන්. මේක ලම්බක තිබුණ තව ඔයාලට හොයන්න පුළුවන්. ලම්බක තිබුණ නැත්තම් ඒත් එච්චරයි. මේක ආනන්ද තිබුණා නම් එහෙම තිබ්බනම් ඒත් මේකේ විශාලත්වය මේ දීන්නේ. ඒකට මේ දෙන්නගේ සංප්‍රයුක්තය තමයි මේ. හරි? දැන් මේකේ විශේෂය මොකද්ද? මෙන්න මේ සංප්‍රයුක්තය මේ දෙන්නාගේ සංප්‍රයුක්තය 5ක් නිව්ටන් ඕක හරි ඒක මතම තව බලයක් තියෙනවා 5 නිව්ටන් කියලා. ඒ මතම තව බලයක් තියෙනවා. එතකොට 5 නිව්ටන් බල දෙකක් මෙහෙම එකම රේඛාවේ ක්‍රියාත්මක වෙනවා. 5 නිව්ටන් කියලා බල දෙකක් එකම රේඛාවේ ක්‍රියාත්මක වෙනවා. මේකේ මේ පාදය මේ පාදය මේ. එතකොට මේ දෙන්නාගේ සංප්‍රයුක්තය මේ. හැබැයි තව එකක් තිබුණා මෙතන. නේද? අරකට තිබ්බ මෙතන. ඌත් ඒ පාදේම යන්නේ. මේ ත්‍රිකෝණයේ මේ සම්පූර්ණ කරන පාදේම තව එකෙක් ඉඳලා. දැන් මොන තුන මම ගත්තේ? ඌත් ගත්තා මෙතනට. ඌ ගත්තා මෙතනට. දැන් ඔක්කොම කීයද? 10යි නේද? ඒකට සංප්‍රයුක්තය 10යි නිව්ටන් වෙනවා. සංප්‍රයුක්තය 10යි නිව්ටන් වෙනවා. right? හරි. එතකොට මේ දැන් කට්ටියට නිදිමතද? 11යි. කට්ටිය අඩුයිනේ. එක ගානයි හැදුවේ කට්ටිය ගිහින්. මන්නත් තරයිද? අවුල්ද වැඩි?
රයිට් මේකත් දාගන්න බලන්න. මේ තේරුම් නැති අය කියන්න බලන්න. මේ තේරුම් නැති අය මෙසේජ් එකක් දාන්න. දැන් මේක තේරුම් නැති අය මෙසේජ් එකක් දාන්න. ප්‍රයිවට් මෙසේජ් එකක් හරි කමන්නේ. රයිට්. ලියන්න යටි මෙහෙම. මේක දාගන්න ලියන්න යටි. 4 නිව්ටන් හා 3 නිව්ටන් බල දෙකේ සංප්‍රයුක්තය 4 නිව්ටන් හා 3 නිව්ටන් බල දෙකේ සංප්‍රයුක්තය 5 නිව්ටන් වේ. 5 නිව්ටන් වේ. ඉහත ආකාරයට එම සංප්‍රයුක්තය ක්‍රියා කරන ක්‍රියා රේඛාවේ තවත් 5 නිව්ටන් බලයක් ඇත. එම නිසා සංප්‍රයුක්ත බලය බල සියල්ලගේම සංප්‍රයුක්ත බලය 10 නිව්ටන් වේ. එහි දිශාව 5 නිව්ටන් බලයේ දිශාවට වේ. 5 නිව්ටන් බලයේ දිශාවට වේ. හරි. මේකෙන් තව ගණන් තුනක් තියෙනවා. මේ ගණන් තුන මේ නම් දැන් කට්ටිය අමාරුවෙන් වගේ නැත්තේ. පැය 3කට වඩා හිටියානේ. සමහර අය 3 ඉඳන් ඇති. 3 ඉඳන් හිටපු අයත් ඉන්නවනේ. තව ගණන් තුනක් තියෙනවා. ඒ ගණන් තුන මම ගෲප් එකට දාන්නම්. හදපු හැටිත් එක්ක විස්තර කරලා දාන්නම්. ඒක තේරුම් ගන්න පුළුවන් වෙයි. ඊට අමතරව ඒක මම වොයිස් එකකින් හරි කියලා වොයිස් මෙසේජ් එකකින් හරි කියලා දෙන්නම්. එතකොට ටෙලිග්‍රෑම් ගෲප් එකට ඇඩ් වෙන්න හැමෝම ලබන සතියේ දෛශික විභේදනය කියන කොටසට යනවා. විභේදනය කියන කොටස කරලා ටියුට් එකේ ගැටලු සහ ගැටලු ගොඩාක් තියෙනවා අපිට විසඳන්න මේ ක්ලාස් එකේදී. ඒ ටික කරන්න පුරුදු වෙමු. දෛශික විභේදනය තමයි ගොඩාක් ළමයින්ට බෑ කියලා කියන්නේ. right. එතකොට ලබන සතියේ ඒ ටික අනිවාර්යෙන්ම ඉවර කරනවා. ඊට පස්සේ චලිතය කියන කොටසට යනවා. චලිතය කියන කොටසට යනවා. right. චලිතය මුල් අනුක්‍රමණ දක්වන වීඩියෝ එක අනිවාර්යෙන් බලලා ඉන්න. ඒක ගොඩාක් වැදගත්. ඒ ටික කිරීමට කාලෙ මදි වෙන නිසා අනිවාර්යෙන් බලලා ඉන්න. ඒක අපිට කරන උදව්වක්. ඒ වගේම ඔයගලන්ටත් කරගන්න උදව්වක්. ඔයගලන්ට කරගන්න ඔයාලට කරන උදව්වක්. හරි. එහෙනම් අදට නතර කරමු. මොනවාට ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යෙන්ම ප්‍රශ්න තිබුණත් නැතත් ක්ලාස් එකේ ෆීඩ්බැක් එක අත්‍යවශ්‍යයි. ඒක ඔයගොල්ලෝ දාන්න මට. එහෙනම් අපිට